සංවර්ධනය කියන මාතෘකාවටදී වඩාත්ම වැදගත් වෙන මාතෘකාවක් මේ දිනවල ඔබට ගුවන් විදුලියෙන් රූපවාහිනියෙන් සහ සාමාන්‍ය ජනතාව අතර නිතර ඇහෙනවා. ඒක තමයි role of agriculture in economic development. රටක් දියුණු කිරීමේදී කෘෂිකර්මයේ කාර්යභාරය. රටක් දියුණු කිරීමේදී කෘෂිකර්මයේ කාර්යභාරය. මේක හරි වැදගත් මාතෘකාවක්. මම හිතන්නේ ඔබ මේ දිනවල මේ ගැන හොඳට අධ්‍යයනය කරනවා. විශේෂයෙන්ම ලංකාව වගේ රටකට මේ මාතෘකාව හරි වැදගත්. ශ්‍රී ලංකාවේ ආර්ථිකය පිළිබඳ මෑත කාලයේදී ගිය සතියේ මම මේ සුභාරතී වැඩසටහනක් කළා. මම මේ සුභාරතී වැඩසටහන ඔයගොල්ලන්ට ෂෙයා කරා. මම හිතනවා හැමදේම අහන්න ඇති කියලා. හවුද? මම ඔයගොල්ලන්ට පළවෙනි දවසෙත් කිව්වා මේ රූපවාහිනී නාලිකාවල ගුවන් විදුලිවල යන කාරණා පිළිබඳ ටිකක් බලන්න. මොකද මේක මේ ආර්ථික විද්‍යාව. ඒ කියන්නේ රටේ මොකද්ද වෙන්නේ? අපි ආර්ථික විද්‍යාව ඉගෙන ගත්තට වැඩක් නැහැ. මේ ආර්ථිකයේ වෙන දේවල් මේ අන්දානුකරණයෙන් පිළිගන්නවා. අපිට පුළුවන් වෙන්න ඕනේ ඒවා මේ විශ්ලේෂණය කරලා උපාධිධාරියෙක් හැටියට කොහොමද දකින්නේ කියලා. සාමාන්‍ය මිනිස්සෙක් දකින විදිහට වඩා වෙනස් ආකාරයකට උපාධිධාරියෙක් හැටියට ආර්ථිකයේ වෙන දේවල් පිළිබඳ අවබෝධයක් තියෙනවා. ඒ සයන්ටිෆික් ට්‍රේනින් එක තමයි අපි මේ සබ්ජෙක්ට් එකේ දෙන්නේ. ඒ නිසා මේ අර සුභාරතී වැඩසටහනත් අහන්න. ඒ වගේම පත්‍රවල මම පළවෙනි දවසේ ඔබට පත්‍රවල පළවෙනි ලිපි ලේඛන කියවන්න ඕනේ. ගුවන් විදුලි රූපවාහිනී වැඩසටහන් වල ශ්‍රී ලංකාවේ ආර්ථිකය පිළිබඳ සාකච්ඡා වලට සමන් දෙන්න ඕනේ. මොකද මේ ආර්ථික විද්‍යාව කියන එක කෙමිස්ට්‍රි ෆිසික්ස් වගේ අපිට විද්‍යාගාරයක කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. ප්‍රායෝගිකව මිනිසුන්ගේ ජීවත් වීම හා බැඳී තියෙන විෂයක්. ඒ ජීවත් වීම හා බැඳී තියෙන විෂය තුළ අපි දකිනවා මිනිස්සු හැමදෙනාම ආර්ථිකය පිළිබඳ සැලකිලිමත් වෙනවා. තමන් හැමෝම රැකියාව කරනවා, ආදායම් උපයනවා. ඒ ආදායම් වියදම් කරන ආකාරය පිළිබඳව කතා කරනවා. ඒ නිසා අපි මෙතනදී බලාපොරොත්තු වෙන්නේ ප්‍රධාන වශයෙන්ම මම හිතනවා ඔබට මගේ ස්ලයිඩ් එක පේනවා කියලා මම එතන ඉඳන් කතා කරගෙන යන්නම්. ආර්ථික සංවර්ධනයේදී කෘෂිකර්මයේ කාර්යභාරය. දැන් ලංකාව පිළිබඳ පොඩි වැරදි වැටහීමක් තියෙනවා. මොකද මේ වැරදි වැටහීම මම පළවෙනිම කරෙක්ට් කරලා පටන් ගන්නෙ. බොහෝ දෙනෙක් තවමත් කියනවා ශ්‍රී ලංකාව වනාහි කෘෂිකාර්මික රටක කියලා. ඒක දැන් බොරුවක්. ඒව ආර්ථික විද්‍යාව වෙන්නේ නැහැ. ආර්ථික විද්‍යාවට අනුව ශ්‍රී ලංකාව කියන්නේ සේවා පදනම් කරගත් ආර්ථිකයක්. අයි මම එහෙම කියන්නේ කියන එක ගැන කතා කරොත් මොකද වර්තමානයේදී කෘෂිකාර්මික අංශය නෙමෙයි ආර්ථිකයේ ප්‍රබලතම අංශය වෙන්නේ. දැන් ඔබ මම හිතන්නේ මම මේක ඔයිට කලිනුත් ඔබට පැහැදිලි කළා. විශේෂයෙන්ම මේ කෘෂිකර්ම කර්මාන්ත සේවා වගේ අංශවලට රටේ ආර්ථිකය බෙදුවොත් ඒ කාල පරිච්ඡේදවල ඒවායේ වටිනාකම පිළිබඳව ඔබට දකින්නට පුළුවන්. දැන් එතකොට මේ 1960-69 අතර කෘෂිකාර්මික අංශය රටේ දල දේශීය නිෂ්පාදනයෙන් 36.2ක් හැටියට තිබුණා. නමුත් ඒක අඩු වෙලා තියෙනවා 2020 ඇවරේජ් එකක් ගත්තාම 8.6 දක්වා අඩු වෙලා තියෙනවා. ඒ කියන්නේ නිෂ්පාදනයට කෘෂිකර්මයේ දරන දායකත්වයේ අඛණ්ඩව පහළ වැටලා තියෙනවා ලංකාවේ ආර්ථිකයේ. අනෙක් පැත්තට කර්මාන්ත අංශය නිෂ්පාදනයට දරන දායකත්වය 17.2 ඉඳන් වැඩි වෙලා තියෙනවා 29.2 දක්වා. 30 දක්වා වැඩි වෙලා තියෙනවා. ඒ වගේම විශේෂයෙන්ම සේවා අංශය 46.6 සිට වැඩි වෙලා තියෙනවා 2.3 දක්වා. දැන් මේ නිෂ්පාදනයට විවිධ අංශ දරන දායකත්වය. මේ අංශ දරපු දායකත්වයේ උපනතියෙන් අපිට පැහැදිලි වෙන්නේ මොකද්ද? ලංකාවේ කෘෂිකර්මයට තියෙන දායකත්වය නිෂ්පාදනයට දරන දායකත්වයේ කෘෂි අංශයේ පහළ වැටීමක් තියෙන විශාල වශයෙන් 36 වෙච්ච එක 8.6 දක්වා ඇවරේජ් සංඛ්‍යාලය කරන්නේ. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් යන්නේ බැලුවත් මේ දශක ගණන් මොකද නැත්තම් මේ කෘෂිකර්මයේ සාමාන්‍ය ගන්නකොට අපි වර්ෂ 5ක් 10ක් අරගෙන යන්නේ
එක අවුරුද්දක නියඟයක් වෙන්න පුළුවන්, ගම් වතුරක් වෙන්න පුළුවන්. ඒ නිසා ඒ අවුරුදු නිෂ්පාදනය අඩු වෙන්න පුළුවන්. නමුත් අවුරුදු 5ක් 10ක් ගත්තාම ඒක දීර්ඝකාලීන උපනතයි. ඒ අනුව ඔබට පැහැදිලි වෙන්න ඕන ලංකාව කියන්නේ කෘෂිකාර්මික රටක් නෙවෙයි. ලංකාවේ නිෂ්පාදනය අතින් ගත්තොත් අපි 60 හිට දෙකක දායකත්වයක් දරනවා. ඒ නිසා ශ්‍රී ලංකාව වනාහි කෘෂිකාර්මික රටක කියලා කාටවත් කියන්න බෑ. නිෂ්පාදනයේ දිහා බැලුවහම 62%ක් තියෙන සේවාවන්. 62%ක් තියෙන සේවාවන් 8.6යි කෘෂිකර්මයේ තියෙනවා. අපි සේවා නියුක්තිය අනුව බැලුවොත් එහෙම රටේ මිනිස්සු කරන රැකියාව නේ. මිනිස්සු කරන රැකියාව අනුව බැලුවත් අපිට පැහැදිලි වෙනවා මේ කහපාට ලයින් එකෙන් පේන්නේ සේවාංශය. සේවාංශයේ තමයි වැඩි දෙනෙක් රැකියාව කරන්නේ. එතකොට සාමාන්‍යයෙන් 45ක් 46ක් හරි 45ක් 46ක් ඔයාලට මෙන්න මේකින් ඔබට බලා පැහැදිලි වෙනවා share of employment in ශ්‍රී ලංකා. ලංකාවේ සේවා නියුක්තියේ ප්‍රතිශතය ගත්තොත් ඔබට පැහැදිලි වෙනවා උඩින්ම තියෙන්නේ සේවාංශය. සේවාංශයේ සේවා නියුක්ත වෙලා ඉන්නවා මේ වෙනකොට මුළු ජනගහනයෙන් 46ක්. දැන් මම කලින් කිව්වා කෘෂිකර්මයේ ඉන්නේ කෘෂිකර්මයේ නිපදවන්නේ 8යි. හරි? සේවාංශයේ නිපදවනවා 62ක්. නමුත් සේවාංශයේ ජනගහනය ඉන්නේ 46යි. කෘෂිකාර්මිකාංශයේ මොකද වෙලා තියෙන්නේ? ජනගහනයෙන් 25. 5.7ක්. 25ක් කෘෂිකර්මයේ ඉන්නේ කවුද? සේවකයෝ. වැඩ කරන මිනිස්සුන්ගේ 25ක් ඉන්නේ කෘෂිකාර්මිකාංශය. එතකොට කෘෂිකාර්මිකාංශයේ ඉන්නකොට වැඩ කරන මිනිස්සුන්ගෙන් 25ක් කෘෂිකර්මයේ ඉන්නවා. නමුත් මුළු නිෂ්පාදනයෙන් ලැබෙන්නේ 8.6යි. එතකොට 25කට ලැබෙන්නේ නිෂ්පාදනයෙන් 8.6යි. අනිත් පැත්තේ සේවාංශය ගත්තොත් සේවාංශයේ ඉන්නවා 46ක්. ජනගහනය ඔවුන්ට ලැබෙනවා මුළු නිෂ්පාදනයෙන් 62ක්. මුළු නිෂ්පාදනයෙන් 62ක්. හරි? මුළු නිෂ්පාදනයෙන් 62ක් ලැබෙන්නේ වැඩ කරන ජනතාව ඉන්නේ කොහෙද? සේවාංශ. සේවාංශයේ ඉන්නේ 46යි. නමුත් ඔවුන්ගේ 46 වෙනුවට ඔවුන්ට ලැබෙනවා 62ක්. අනිත් පැත්තට කෘෂිකාර්මිකාංශයේ ඉන්නවා 25ක් රටේ වැඩ කරන මිනිස්සුන්ගෙන් ඒ මිනිස්සුන්ට නිෂ්පාදනයෙන් ලැබෙන්නේ 8යි. දැන් මේ නිෂ්පාදනය සහ සේවා නියුක්තිය කියන දෙකෙන් පැහැදිලි වෙන්න ඕනේ මොනතරම් රටේ විෂමතාවයක් ගොඩනැගිලා තියෙනවා. ඒ කියන්නේ සේවාංශයේ වැඩ කරන අයට මුළු නිෂ්පාදනයෙන් හිමිවෙන කොටස ඔවුන්ගේ ප්‍රතිශතයට වඩා අතිමාත් බහුතරයක්. 46යි සේවකයෝ ඉන්නේ 62ක් ආදායම ලැබෙනවා. නිෂ්පාදනය ලැබෙනවා. නමුත් කෘෂිකර්මයේ 25 ඉන්නේ ලැබෙන්නේ මුළු නිෂ්පාදනයෙන් 8යි. ඒ නිසා මේ ගොවියා මොනතරම් මේ රටේ දුක්පත්. කෘෂිකාර්මිකාංශයේ ඉන්න අය තමන්ගේ ජනගහනයට වඩා නිෂ්පාදනයෙන් ලබන ප්‍රතිශතය අඩුයි. නමුත් සේවාංශයේ ඉන්න අය තමන්ගේ සේවකයන්ගේ ප්‍රමාණයට වඩා නිෂ්පාදනයේ ප්‍රමාණය අති බහුතරයක්. ඒ කියන්නේ තව දෙයකට කිව්වොත් මිනිස්සු රැකියා කරනවා නම් සේවාංශයේ ඒ අයගේ වැටුප් සහ ආදායම වැඩි. මිනිස්සු රැකියා කරනවා නම් කෘෂිකාර්මිකාංශයේ ඔවුන්ගේ නිෂ්පාදනය සහ ආදායම අඩුයි. ඒක තමයි සිද්ධාන්තය. ඒ නිසා මේකෙන් අපිට ගම්ම්‍ය වෙන්නේ රටේ තියෙන විෂමතාවය. දිලිඳු භාවයේ විෂමතාවය රටේ අපිට පැහැදිලි වෙනවා. ඇත්තටම කර්මාන්තංශය වෙන කරන අය තමයි ජනගහනයත් 28ක් 30ක් ඉන්නේ. නිෂ්පාදනයෙන් ලැබෙන්නේ 28ක් 30ක්. කර්මාන්තංශයට වඩා සේවාංශයෙන් අපි කොහොමද ගත්තොත් අපි ගමුකෝ බැංකු, රක්ෂණ, ප්‍රවාහන, ගබඩාකරණය, කමියුනිකේෂන්, දුරකථන, ජල, විදුලි මෙන්න මේවායේ වැඩ කරන අයගේ වැටුප් වැඩි. ඔවුන් ඵලදායීතාවයට එකතු කරන ප්‍රමාණයට වඩා.
උන්ගේ වැටු වලට ගෙවන ගාන උන්ගේ නිෂ්පාදනයේ වටිනාකම වැඩි කරලා තියෙන්නේ. නමුත් ඔවුන්ගේ වැඩ කරන අයගේ ප්‍රතිශතයට සාපේක්ෂව. නමුත් කෘෂිකර්මයේ වැඩ කරන අය 25ක් හිටියට මුළු නිෂ්පාදනය හිමි වෙන්නේ 8.6%. ඒ නිසා ලංකාවේ කෘෂිකර්මයේ තියෙන වැදගත්කම විශාල වශයෙන් අඩු වෙමින් පවතින යුගයක කෘෂිකර්මය මිනිස්සු අතහරින යුගයක කෘෂිකර්මය අනාගතයේදී නොදකින යුගයකට තමයි අපි ක්‍රමයෙන් පරිවර්තනය වෙමින් පවතින්නේ. එතකොට කෘෂිකර්මයේ ආශ්‍රිතව තමයි දිලිඳු භාවය කියන එක තියෙන්නේ. ඕනම රටකට කෘෂිකාර්මිකාංශය හරි වැදගත්. ඒ කෘෂිකාර්මිකාංශය වැදගත් වෙන්නේ පළවෙනිම කාරණේ තමයි රටේ නිමවුමේ සැලකිය යුතු ප්‍රතිශතයක් කෘෂිකර්මයෙන් දායක වෙනවා. ඒ වගේම කෘෂිකර්මය තමයි දැන් ලංකාවේ ගත්තොත් මම පෙන්නුවා වගේ 30%කට විතර රැකියාව ලබා දෙන්නේ. විශාල රැකියාව ප්‍රමාණයක් සපයන අංශය තමයි කෘෂිකාර්මික අංශය. ඒ වගේම දිලිඳ ඕනම රටක ඉන්නේ කෘෂිකර්මය ආශ්‍රිතව ඒ මොටි රිඩක්ෂන් දිලිඳු භාවය අඩු කරන්න පුළුවන්. ඒ වගේම කාර්මික සහ සේවාංශවල ඉන්න අයට ආහාර සපයන්නේ කෘෂිකාර්මික අංශය. ෆුඩ් සප්ලයි නේ. ආහාර සපයන්නේ කෘෂිකාර්මික අංශය. ආහාර නැතුව අපිට ජීවත් වෙන්න බෑ. ඒ වගේම ෆොරින් කරන්සි earnings. කෘෂිකාර්මික ද්‍රව්‍ය අපනයනය කළා තමයි අපි තේ රබර් පොල් මේවා එහෙම නැත්නම් පාම් ඔයිල් එහෙම නැත්නම් අපි කියන මයිනර් එක්ස්පෝර්ට්ස් නේ සුළු කෘෂි භෝග අපනයනය මේ සියලු දේ කෘෂිකර්මය ආශ්‍රයෙන් තමයි බොහෝ රටවල් ආදායම ලබා ගන්න. ඒ වගේම ඒ ආදායම විතරක් නෙමෙයි රටක දැන් ලංකාව වගේ රටක ඉතිරි කිරීම කරන්නේ කවුද? ග්‍රාමීය ප්‍රදේශවල මිනිස්සු බැංකුවල ඉතිරි කරන මුදල් තමයි නගරයට ගෙනල්ලා මේ මිනිස්සුන්ට ණය දෙන්නේ. ඉතින් ඇත්තටම ලංකාවේ බැංකු වැඩියෙන් ලාභ ලබන්නේ ග්‍රාමීය ප්‍රදේශවල. විශේෂයෙන්ම අපි ගත්තොත් සමෘද්ධි ව්‍යාපාරය ගන්න. සමෘද්ධි ව්‍යාපාරයේ බැංකුවල මිනිස්සු කොච්චර ගමේ මිනිස්සු සල්ලි එකතු කරලා තියෙනවද? නේ? ආසන්න වශයෙන් මම හිතන්නේ රුපියල් මිලියන 500කට වඩා තියෙනවා සමෘද්ධි ව්‍යාපාරය තුල නේ. ඊයක් තියෙනවා සමෘද්ධි ව්‍යාපාරය තුල. සමෘද්ධි අය ඇතිනේ මෙතන ඔෆිසස්ලා. නේද? සමෘද්ධි අරමුදල කියලා විශාල මුදලක් තියෙනවා නේද සමෘද්ධි වල? හා? ඒ මුදල මොකද කරන්නේ? ලංකාවේ වාණිජ්‍ය බැංකු වලට ණය දීලා එහෙම නැත්නම් මහ ආණ්ඩුවට ණයට දීලා තමයි මේ මුදල තියෙන්නේ. පොලියක් අරගෙන එහෙම නැතුව මේ ඔය සමෘද්ධි බැංකුවෙන් එකතු කරගන්න සල්ලි ටික සමෘද්ධි බැංකුවට දීලා මේ මිනිසුන්ට ණය දෙනවා අඩුයි. අනිත් එක අතිරේක ශ්‍රමය රැඳෙන්නේ කෘෂිකාර්මික අංශේ. ඒ අය අපනයනය කිරීම සඳහා පෙළඹෙනවා. ඒ වගේම අපි දන්නවා අමුද්‍රව්‍ය ලබා දෙන්නේ කෘෂිකාර්මික අංශය. කාර්මික අංශයේ නිෂ්පාදන සඳහා අවශ්‍ය වන අමුද්‍රව්‍ය ලබා දෙන්නේ කෘෂිකාර්මික අංශය. ඒ වගේම ගෙවුම් ශේෂ ප්‍රශ්නයට පිළියමක් දෙනවා. විශේෂයෙන්ම ආනයන අඩු කරගන්න, එහෙම නැත්නම් අපනයන අඩු කරගන්න, වැඩි කරගන්න කෘෂිකාර්මික අංශයේ රටක විශාල දායකත්වයක් ගන්නවා. එතකොට මේ ඒ වගේම කෘෂිකාර්මිකාංශයෙන් තමයි රටේ ප්‍රාග්ධනීය සම්පාදනය වෙන්නේ. ග්‍රාමීය ප්‍රදේශ වලින් ගේන මුදල් වලින් තමයි ප්‍රාග්ධනීය සම්පාදනය. ඒ වගේම වැදගත් වෙන දෙයක් තමයි අපි දන්නවා අපි සියලු දෙනා භාණ්ඩ හා සේවා පරිභෝජනය කරනවා. එතකොට ඒවායේ භාණ්ඩ මිල වැඩි වෙනවා. අපි හදන ප්‍රමාණය ප්‍රමාණවත් නොවන. විශේෂයෙන්ම කෘෂිකාර්මික ද්‍රව්‍ය. මොකද හැමෝම ආහාර පාන වර්ග ලබා ගන්න කෘෂිකාර්මයේ නිපදවන ද්‍රව්‍ය අඩු වුණොත් මොකද වෙන්නේ? රටේ උද්ගමනයක් ඇති වෙනවා. එහෙනම් ඉන්ෆ්ලේෂන් කන්ට්‍රෝල් මෙකැනිසම් එකකුත් තියෙනවා කෘෂිකාර්මික අංශයේ. උද්ගමනය අඩු කිරීම. කෘෂිකාර්මික අංශයෙන් ලැබෙන පිටිවහල බොහොම වැඩි. ඒ වගේම ප්‍රාදේශීය සංවර්ධන විෂමතාවයන් අඩු කිරීම. ප්‍රාදේශීය සංවර්ධන විෂමතාවයන් අඩු කරන්න නම් කෘෂිකර්මය දියුණු කරන්න ඕනේ. සමහර ප්‍රදේශවල තියෙන කෘෂිකර්මය විතරනේ ප්‍රධාන ආදායම් මාර්ගය. ඉතින් ඒ නිසා අපි මේ ප්‍රදේශවල කෘෂිකර්මය දියුණු කරොත් රටේ regional disparities ප්‍රාදේශීය සංවර්ධන විසන්තුලනයන් අඩු වෙලා යනවා. ඒ වගේම තවත් වැදගත් වෙන දෙයක් තමයි කාර්මික නිෂ්පාදන සඳහා අමුද්‍රව්‍ය සපයන්නේ
කෘෂිකාර්මික අංශය. ඒ වගේම රටේ සෞඛ්‍ය සහ පෝෂණ මට්ටම තීරණය කරන්නේ කෘෂිකාර්මික අංශය. මේ වගේ කාරණා නිසා අපි කියනවා රටක ජීවනාලිය කෘෂිකර්මයයි. දැන් කෘෂිකර්මය නිසා තමයි මිනිසුන්ගේ ජීවිතවල යහපැවැත්ම ආරක්ෂාව අනාගතය ශක්තිය වයස මේ සියල්ල තීරණය වෙන්නේ අපි කන බොන කෑම සහ රටේ නිපදවන කෘෂිකාර්මික ද්‍රව්‍යයන්. ඒ නිසා අපි කියනවා කෘෂිකාර්මික අංශය කියන්නේ ඉතාම වැදගත් අංශයක් හැටියට අපි සලකනවා. ඒ නිසා ඕනම රටක තියෙන කෘෂිකාර්මික අමාත්‍යාංශය. කෘෂිකාර්ම අමාත්‍යාංශය කියලා එකක් තියෙනවා. ලංකාවේ නිතරම කතාවට ලක්වන අමාත්‍යාංශයක් තමයි කෘෂිකාර්මික අමාත්‍යාංශය. අපි දන්නවා කෘෂිකාර්ම අමාත්‍යාංශයේ විශාල ගැටලු ගොඩක් තිබුණා. නගරයේ විශාල බිල්ඩින් මිලදී ගත්ත අය ඒ වගේ විවිධ ගැටලු ගොඩක් තියෙන කෘෂිකාර්මික. නමුත් කෘෂිකාර්මික අමාත්‍යාංශයේ අරමුණු තියෙනවා. මොනවාද ඒ අරමුණු? මේ ගොඩක් අරමුණු තියෙනවා. එකක් තමයි කෘෂිකාර්මික ප්‍රතිපත්තිය විශේෂයෙන්ම ආහාර සහ මේ කෘෂිකාර්මික භෝග පිළිබඳ උදව් කිරීම. ඒ වගේම විශේෂයෙන්ම ආහාර සහ පෝෂණය පිළිබඳ ආරක්ෂාව ආහාර ආරක්ෂණය පෝෂණය පිළිබඳ ආරක්ෂාවක් ලබා දීම. ඒ වගේම මිල ගණන් ස්ථායීකරණය කිරීම විශේෂයෙන්ම වී මිල තෙරිඟු මිල මොකක් හරි ඕනම භාණ්ඩයක මිල ස්ථායීකරණය කිරීම කෘෂිකාර්මික භාණ්ඩනේ. ඒ වගේම අමාත්‍යාංශයට තියෙනවා කාර්යක්ෂමව ඒවා යම් ආකාරයකින් සංවිධානය කරගන්න. විශේෂයෙන්ම අපි දන්නවා ප්‍රධානම ආහාරය වන පැඩි ඒ කියන්නේ වී සහ ඒවා කොහොමද මිලදී අරගෙන අඩු පිළිවෙලකින් නිපදවලා අඩු මිලකට පාරිභෝගිකයට ලබා දෙයි. ඒ වගේම ඒ කාලයට අදාළ වන ව්‍යාපෘති ක්‍රියාත්මක කරලා දැන් මේ දවස්වල ඔබ දන්නවා කාබනික කෘෂිකාර්මය කියලා කාබනික වගාව ව්‍යාප්ත කිරීමේ ව්‍යාපෘතියක් හැටියට තියෙනවා. ඒ වගේම නිෂ්පාදනය වැඩි කිරීම අවශ්‍ය අංශවල නිෂ්පාදනය වැඩි කිරීම අවශ්‍ය අංශවල නිෂ්පාදනය පාලනය කිරීම. ඒ කියන්නේ රටේ හිඟයක් තියෙන දැන් උදාහරණයක් අපි හිතමු දැන් රටේ සීනි ප්‍රමාණවත් නැත්නම් උප්පගා කිරීම වැඩි කරනවා නේ. රටේ කිරි නිෂ්පාදනයේ ප්‍රමාණවත් නැත්නම් සත්ත්ව පාලනය එහෙම නැත්නම් ගව පාලනය දියුණු කරනවා. ඉතින් අන්න ඒවා කෘෂිකාර්මික අමාත්‍යාංශයේ අරමුණු. ඒ වගේම කාර්යක්ෂම ලෙස රටේ ආහාර නිෂ්පාදන වැඩි කිරීමේ ක්‍රියාදාමය. ඒ වගේම රටට විදේශ විනිමය ගෙනීම සඳහා කෘෂිකාර්මය කොහොමද යොදාගන්නේ? ඒ වගේ විවිධ කාරණා තියෙන කෘෂිකාර්මික අමාත්‍යාංශයේ අරමුණු හැටි. මේ අමාත්‍යාංශයේ අරමුණු සහ පහුගිය කාලේ ප්‍රෝග්‍රස් එක කොහොමද පහුගිය කාලේ වර්ධනය කියන කාරණය ඔබට සංඛ්‍යා ටිකක් අරගෙන බැලුවොත් ඔබට තේරෙයි ලංකාවේ මේ අපි හිතමු වසර 10ක විතර අතීතය සොයා බැලුවොත් ඔබට තේරෙනවා දැන් තේ නිෂ්පාදනය කියන එක. තේ නිෂ්පාදනය සාමාන්‍යයෙන් මෙට්‍රික් ටොන් විශාල ප්‍රමාණයක් ලංකාවේ මෙතන තියෙනවා. එතකොට අපි දැන් උදාහරණයක් අරගෙන නිෂ්පාදනය 2002 දී 100යි කියලා ගත්තොත් නිෂ්පාදනය ඇත්තටම වැඩි වෙලා නෙමෙයි. සමහර කෘෂිකර්මයලා තේ වගේ දේවල් වල නිෂ්පාදනය 2002 දී 100 වුණාට 2018 දී 98යි. ඒ කියන්නේ තේ නිෂ්පාදනයේ සැලකිය යුතු ප්‍රගතියක් මේ කාලය තුල නැහැ කියන එක. නිෂ්පාදනය. රබර් නිෂ්පාදනයේත් නැහැ. පොල් නිෂ්පාදනය වුණත් 100ට ආසන්න අගයක තියෙනවා. ඒ වගේම මෙන්න වැඩි වෙච්ච වලු නිෂ්පාදනය විශාල වශයෙන් රටේ වැඩි වෙලා තියෙනවා. ඒ වගේ සත්ව නිෂ්පාදන ඒ වගේ දේවල් ගත්තාම රටේ නිෂ්පාදනය ඇත්තටම සමස්ත කෘෂිකාර්මික භෝගවල නිෂ්පාදනය 2002 දී අපි 100යි කිව්වනම් දැන් ඒක 172 දක්වා
නිෂ්පාදනයේ වැඩිවීමක් තියෙනවා. ලංකාවේ නිෂ්පාදනයේ කෘෂිකාර්මික නිෂ්පාදනවල වැඩිවීමක් තියෙනවා. ඒ වැඩිවීම අපිට මෙහිම හඳුනා ගන්න පුළුවන්. දැන් අපි මේකට හේතුවක් තමයි මේ මහා කන්නේ වගා කරන භූමි ප්‍රමාණය. වගා කරන භූමි ප්‍රමාණය විශාල වශයෙන් වැඩි කරලා තියෙනවා. විශේෂයෙන්ම අපි දන්නවා මහවැලි ව්‍යාපාරය, ඒ වගේම කුඩා වාරි මාර්ග සංවර්ධන ව්‍යාපෘති, ඒ වගේ විවිධ දේවල් නිසා ග්‍රාමීය ප්‍රදේශවල ජල සැපයුම වැඩි වෙලා වගා කරන ප්‍රමාණය, වගා කරන අක්කර ප්‍රමාණය මේ විදිහට පහුගිය කාලේ වැඩි වෙලා තියෙනවා. ඒ වගේම මහා කන්නේ ගත්තත් මේ 1952 ඉඳන් 2015 දක්වා ඔබට තේරෙනවා මහා කන්නේ භාවිතා කරපු ඉඩම් ප්‍රමාණය නිෂ්පාදනය millions of bushels මහා කන්නේදී හැදිච්ච නිෂ්පාදනය විශාල වශයෙන් ලංකාවේ වැඩි වෙලා තියෙනවා දී නිෂ්පාදනය. ඒ වගේම දී නිෂ්පාදනය මේ කාලය තුල ගත්තාම විශාල ලෙස සැලකිය යුතු වශයෙන් වැඩි වෙලා තියෙනවා. ඒ වගේම අපිට වගා කරන භූමි ප්‍රමාණය අර මම කලින් කිව්වා වගේ හෙක්ටයාර්ස් වැඩිවීමක් තියෙනවා. මේවායින් අපිට පැහැදිලි වෙන්නේ පැඩි කියන්නේ දී නිෂ්පාදනයේ විනිෂ්පාදනයේ වැඩිවීම ඔබට පැහැදිලි වෙන්න ඕනේ. දීර්ඝ කාලයක් තුල විශාල වශයෙන් ලංකාවේ විනිෂ්පාදනයේ වැඩි වෙලා තියෙනවා. නමුත් අපිට තියෙන ගැටලුවක් කෘෂිකාර්මිකය. ඒ කෘෂිකාර්මිකයේ ගැටලුව මෙන්න මෙතනින් පැහැදිලි වෙනවා. දැන් ලංකාවේ උඩ ප්‍රස්ථාරයේ තියෙන්නේ හාල් ආනයනය. සහල් ආනයනය තමයි මේ නිල් පාට රේඛාවෙන් දැක්වෙන්නේ උඩ ප්‍රස්ථාරය. සහල් ආනයනය විශාල වශයෙන්ම 1968 69 වගේ කාලවල 55% විතර අපි ගෙනාවේ imported rice. දැන් ඒක වැටලා විශේෂයෙන්ම 1990 දශකයෙන් පස්සේ බිඳුවට ආපු යුගයක් තිබුණා. ඊට පස්සේ බිඳුවට ආසන්නව අපි ගමන් කළා. නමුත් මෑත වර්ෂවල ඔබට පේනවා නැවතත් සහල් ආනයනය වැඩි වෙනවා. මේ අවුරුද්දේ සහල් මෙට්‍රික් ටන් ලක්ෂයක් ගේන්න කියලා කල්පනා කරනවා නේ. විශාල තොගයක් රටට ගේන්න ආපුවද. ඉතින් කාලෙන් කාලට සහල් ගේනවා මේ විදිහට. අනිත් පැත්තෙන් රටේ ජනගහනය මේ විදිහට වර්ධනය වෙනවා. දැන් මිලියන 22ක් විතර ඉන්නවා. මේ ජනගහන වර්ධනය ඔබට පැහැදිලි වෙන්න ඕනි මේ කාලය තුල. මේ ජනගහනය වැඩිවීම නිසා තමයි මේ රට ඇතුලේ නිෂ්පාදනයක් වැඩි වෙලා තියෙනවා. දැන් ජනගහනය වැඩි වෙන වේගයේ තියෙද්දි රටේ සහල් නිෂ්පාදනය වැඩිවීම තමයි අපි නිදහසෙන් පස්සේ ආර්ථික විද්‍යාවේ හොඳම අංශය පිළිබඳව කතා කරනකොට අමතක කරන්න බැරි දෙයක් තමයි මොකක්ද ෆර්ටිලයිසර්. ඔබට පේන මේ කහපාට රේඛාවෙන් යට ප්‍රස්ථාරය දක්වන්නේ ලංකාවේ පොහොර භාවිතය. ලංකාවේ සහල් නිෂ්පාදනය වැඩි කරලා තියෙන්නේ මොනවා කරලාද? පොහොර ගහලා. රසායනික පොහොර. මේකේ මේ කොළ පාටකින් තියෙන්නේ land productivity. land productivity කියන්නේ භූමියේ ඵලදායීතාවය. භූමියේ ඵලදායීතාවයට ලංකාවේ මොකද වෙලා තියෙන්නේ? දැන් මෑත කාලේදී භූමියේ ඵලදායීතාවය අඩු වෙනවා. භූමියේ ඵලදායීතාවය අඩු වෙනකොට පොහොර ගෙන්වීම අඩු වුණොත් එහෙම රටේ නිෂ්පාදනය තව තවත් අඩු වෙලා යනවා. ඒ නිසා එක්ක මේ පොහොර වර්ගය වෙනස් කරන්න ඕනේ. එහෙම නැත්නම් භූමියේ ඵලදායීතාවය වැඩි කර ගැනීම සඳහා විකල්ප ක්‍රියාමාර්ග අපි අනුගමනය කරන්නට ඕනේ. විකල්ප ක්‍රියාමාර්ග අනුගමනය කරන්නට ඕනේ. ඒතර අපි තවදුරටත් මේ කාරණය පැත්තකට තියලා අපි තව පොඩ්ඩක් බලාගෙන යමු. මේ සහල් ඉල්ලුම සහ සැපය. ඔබට පැහැදිලි වෙන්න ඕනේ මම තව ටිකකින් ආයි මේක පැහැදිලි කරනවා. විශේෂයෙන්ම 2015 සහ 2019 අතර කාලයේ ගත්තොත් මේ රතු පාටින් දැක්වෙන්නේ වී සඳහා සාමාන්‍ය නිෂ්පාදක මිල. වීවල නිෂ්පාදක මිල වැඩි වෙලා ඇත්තටම ඉහළ මට්ටමක තියෙනවා. නමුත් වී සඳහා වූ සාමාන්‍ය සිල්ලර මිල තියෙන්නේ ඊට වඩා ඉතා විශාල ප්‍රමාණයක්.
ඒ කියන්නේ ලංකාවේ නිෂ්පාදන වියදමට වඩා සාමාන්‍ය නිෂ්පාදන වියදමට වඩා විශාල මුදලකට තමයි මේක අලෙවි කරන්නේ. ඒ කියන්නේ මොකක්ද එහෙනම්? මෙතන අතරමැදියා ගසා කෑම කියන එක තමයි ලංකාවේ ප්‍රශ්නේ. අපි දන්නවා සහල් මිලදී ගන්නේ ප්‍රධාන කතිපයාධිකාරී වෙළඳපොළක් වී වෙළඳපොළ කියන්නේ ප්‍රධාන වෙළඳු 5 දෙනෙක් විතර ගොවියෝ මිලියනයක විතර වී මිලදී අරගෙන ඒවා හංගලා කල් ගිහිල්ලා එළියට දානවා. එතකොට සහල් මිල ඉතා ඉහළ මට්ටමක පවතිනවා. නමුත් ගොවියාට ලැබෙන ප්‍රමාණය සාමාන්‍ය නිෂ්පාදක මිල කියන එක ඉතා අඩු වගයක් තියෙනවා. එතකොට අපි හිතමු දැන් සාමාන්‍ය නිෂ්පාදක මිල කියන එක අපි හිතමු 40 තියෙනවා කියන්නේ. 40 තියෙනවා. නමුත් ඔබට පැහැදිලි වෙන්න ඕනේ සහල් සඳහා වූ සාමාන්‍ය සිල්ලර මිල 95 තියෙනවා. එතකොට අපි නිපදවන්න යන්නේ 40යි. මෙතන තව 45ක් ගන්නවා කවුද? මැද ඉන්න මිනිස්සු. ඒ අය තමයි ඔය හෙලිකොප්ටර් මිලදී ගන්නේ, ඡන්ද කරන්නේ. මේ රටේ කිසිම ඇමති කෙනෙකුට බය නැති, ඒ වගේම දේශපාලන පක්ෂ හසුරුවන්නේ මෙන්න මේ කණ්ඩායම. මොකද්ද? සහල් වල ඉහළ මිලක් තියාගෙන ඒවා පාරිභෝජනය කරන්න පුළුවන් කණ්ඩායම් තමයි අපි රටේ ප්‍රබල කණ්ඩායම් හැටියට දකින්නේ. ඒ නිසා රටේ තියෙන සහල් සඳහා වූ කතිපයාධිකාරී වෙළඳපොළ නැති කිරීම සඳහා ක්‍රියාමාර්ග ගැනීම ලංකාව වගේ රටක වැදගත් වන ලක්ෂණයක්. ඒ වගේම ප්‍රධාන ආහාර ද්‍රව්‍ය සහ ආහාර පිළිබඳ ශේෂ පත්‍රය ලංකාවේ විශේෂයෙන්ම 2010 18 19 වගේ කාලයක ගත්තොත් ඔබට පැහැදිලි ඒක පුද්ගල ආහාර සුලභතාවය ඇත්තටම සහල් ලංකාවේ සෑහෙන ප්‍රමාණයක් ඉස්සර නිෂ්පාදනය කළ ආනයනය කළේ පොඩ්ඩයි. දැන් ආනයනය කරන්නේ ඊට වඩා අඩු ප්‍රමාණයක්. ඒක පුද්ගල ආහාර සුලභතාවය ඔබට පැහැදිලි විශේෂම සහල් වලින් තමයි ලංකාවේ වැඩිම ඒක පුද්ගල ආහාර ප්‍රමාණය ගන්න ලබන්නේ. ඒක පුද්ගල ආහාර සුලභතාවයේ වසරකට කිලෝග්‍රෑම් ගත්තත් සහල් පාරිභෝජනයේ ඉතා විශාල වැඩි. ලංකාවේ කියන්නේ අපි බත් කනවා වැඩි කිය. කියන්නේ බත් කන ප්‍රමාණය වැඩි කිය. කන ප්‍රමාණය අඩු කරන්න ඕනේ බත්. නමුත් එළවලු සහ පළතුරු ඒ හා සාපේක්ෂව අපේ රටේ සමබල ආහාර වේලක් කියන එක අපි ඉස්කෝලේ 6 වසරේදී ඉගෙන ගත්තට පස්සේ එහෙම අමතක කරලා දානවා. ගොඩක් වෙලාවට අපි කරන්නේ මොකද්ද? එළවලු සහ පළතුරු කියන එක ඉතා පොඩ්ඩක් අරගෙන චෛත්‍යයක් වගේ ලොකු වත් එකක් කන එක තමයි ලංකාවේ කියන්නේ. ඒ නිසා දැන් ලෝක බැංකුව සහ IMF කියන්නේ ලංකාවේ මිනිස්සු සහල් පාරිභෝජනයේ වැඩි. සහල් වෙනුවට ආදේශ කරන්න පුළුවන්, සහල් සමග ආදේශ කරන්න පුළුවන් එළවලු, පළතුරු, ඇට වර්ග, ධාන්‍ය මෙන්න මේ වගේ දේවල් වලින් සහල් පාරිභෝජනය ලංකාවේ අඩු කරන්න පුළුවන්. අපි ඇත්තටම සහල් පාරිභෝජනයේ වැඩි රටක්. ඒක පුද්ගල ආහාර සුලභතාවය බලන්න. ඒක විශාල වශයෙන් වෙනත් රටවල් එක්ක බලද්දිත් ලංකාවේ මිනිස්සු බත් කන ප්‍රමාණය වැඩි කියන එක මම හිතන්නේ ඔබට පැහැදිලි වෙන්න ඕනේ. එමනම් කෘෂිකර්මය සඳහා අපට අවශ්‍ය වන ප්‍රධානම කාරණේ මොකක්ද? කෘෂිකර්මය කොහොමද නවීකරණය කරන්නේ? හරි, කෘෂිකර්මය නවීකරණය කිරීම කියන ව්‍යාපෘතිය තමයි අපි නිදහසින් පස්සේ දිගටම කරගෙන ආවේ. මොකද මේ නවීකරණය කරනවා කියලා කියන කෘෂිකර්මය නවීකරණය කරනවා කියන්නේ මොනවාද? අපි කාල ගුණයට ගැලපෙන කෘෂිකර්මය අපි කරන්න ඕනේ. ඒ වගේම වැටුප් සහ ශ්‍රම හිඟය පිළිබඳව අවධානය යොමු කරන්න ඕනේ. වැටුප් වැඩි වෙලා තියෙන කෘෂිකර්ම විශේෂයෙන්ම තේ, රබර්, පොල් වගේ ඒවායේ නිෂ්පාදන පරිවැය වැඩි වෙනවා. ඒ වගේම කාන්තාවන්ගේ දායකත්වයේ කෘෂිකර්මයේ ඉඳ වැඩි වෙලා තියෙන්නේ. ඒ වගේම ප්‍රතිපත්ති සම්පාදනය සහ ක්‍රියාත්මක කිරීමේ ගැටලු තියෙනවා. ඒ වගේම දිලිඳුකම සහ ආහාර
සුරක්ෂිතතාවය පිළිබඳ ගැටලු. ආහාර සුරක්ෂිතතාවය පිළිබඳ ගැටලුව ඔබ දන්නවා ලංකාවේ ඉතා ප්‍රබලයි. විශේෂයෙන්ම වකුගඩු රෝග ඒ වගේම විශේෂයෙන්ම දියවැඩියාව වගේ රෝග. ඒවට ප්‍රධානම හේතුව වෙන්නේ කර්මය. නිසා ආහාර සුරක්ෂිතතාවය පිළිබඳ තීරණ ගැනීම මොඩර්නයිසේෂන් කියන එකේ අදහසක් හැටියට අපි ගන්නවා. කෘෂිකාර්මයේ නවීකරණය කරනවා කියලා කියන්නේ ආහාර ද්‍රව්‍ය හේතු කොටගෙන මේ මිනිස්සුන්ට ආහාර හා පාන වර්ග හේතු කොටගෙන මිනිස්සුන්ට ඒ ආකාරයේ ලෙඩ හැදෙන එක අඩු කිරීම. ඒ වගේම කෘෂිකාර්මය කියන එක මොඩර්නයිසේෂන් කරනකොට මතක තියාගන්න ඕනේ රටේ ශ්‍රම බලකායෙන් 3%න් 1%, 30% අපි අවබෝධ කරගත්තා කෘෂිකර්මයේ නියැලෙන්නේ. අපි පඩායන කෘෂිකර්මය කාර්යක්ෂම කරන්නේ කොහොමද කියන කාර්යයන් රටේ රජයක් කෘෂිකර්මය ආශ්‍රයෙන් සිදු වෙනවා. ඊට අමතරව මේ මොඩර්නයිසේෂන් ඔෆ් ඇග්‍රිකල්චර් කියන එකෙන් අදහස් වෙනවා ඉකොනොමීස් ඔෆ් ස්කේල් කියලා. ඒ කියන්නේ නිෂ්පාදනය කරන පරිමාව ධාරිතාවය මත කාර්යක්ෂමතාවයක් කොහොමද නිර්මාණය කරන්නේ. ඒ කියන්නේ තනි වගා කරන්න ගියොත් නිෂ්පාදනය අඩුයි. නමුත් ගොවි සමාගමකින් විශාල ෆැක්ටරියකින් වගා කරනවා නම් සමේ පොඩි ප්‍රශ්නයක් අහුවට කමක් නැද්ද? Excuse me, sir. හරි. කෘෂිකර්මයේ නවීකරණය කියන එක මම හිතන්නේ ඔබට පැහැදිලි වෙන්න ඕනේ. අපි එතනින් තමයි යන්නේ. විශේෂයෙන්ම මේ නවීකරණය ගැන කතා කරනකොට අපි කෘෂිකර්මයේ ඉතිහාසය ගැන කතා කරනවා. විශේෂයෙන්ම කෘෂිකර්මය කියන එක ආරම්භ වෙන්නේ
තමන්ගේ ආහාර සකසා ගැනීම සඳහා මිනිසා කරන කර්තව්‍යයන්ගෙන් ස්වයං පෝෂිත භාවය තමයි ඒ කාලේ පරමාර්ථය වෙන්නේ. නමුත් පස්සේ කාලෙදී විශේෂයෙන්ම යටත්විත්වාදය ලංකාවට පැමිණුණාට පස්සේ අපනයන සහ ආනයනිත භාණ්ඩ හැටියට කෘෂිකර්මය සකස් වෙනවා. ඒ විශේෂයෙන්ම යටත්විත් කාලය තුල අපි ලංකාව දීර්ඝ කාලයක් තේ රබර් පොල් අපනයනය කරලා ඒ අනුව ආනයනය කරලා ඒ අනුව සහල් මිලදීගෙන තමයි රටේ කෘෂිකර්මය ආනයන අපනයන ආර්ථිකයක් බවට පරිවර්තනය වෙන්නේ. විශේෂයෙන්ම අපි 1948 දී වුණාට මේ නිදහස් වුණාට පස්සේ අපේ පෞද්ගලික අවුරුදු 72 තුල වැඩියෙන්ම කාර්යයක් යොමු කරලා තියෙන්නේ ලංකාවේ මහා පරිමාණ වාරි මාර්ග ක්‍රම දියුණු කිරීම සඳහා. ඒ සඳහා ඔබ දන්නවා මහවැලි යෝජනා ක්‍රමය, ගල්ඔය සහ කුඩා වාරි මාර්ග සංවර්ධන ව්‍යාපෘති, වැව් අමුණු සකස් කිරීම සහ ප්‍රතිසංස්කරණය මෙවැනි දේවල් වලිනුත් අපි අපේක්ෂා කරේ අපේ ආහාර නිෂ්පාදනය වැඩි කර ගැනීම. විශේෂයෙන්ම මහවැලි ව්‍යාපාරය නිසා ලංකාව ඇත්තටම අත්කරගත්ත විශාලම අරමුණක් තමයි අපේ සහල් නිෂ්පාදනයේ සහල් වලින් රට ස්වයං පෝෂිත කරන මට්ටමට ගෙන ඒමට මහවැලි ව්‍යාපාරය මේ රටට දායක වුණා. ඒ වගේම නමුත් අපි දන්නවා මහවැලි ව්‍යාපාරය තුළ සැලසුම් සහගත පරිදි ඒක සිදු නොවුන නිසා 10% පමණ වනාන්තර වැස්මක් අපිට අහිමි වුණා. සස්ටේනබල් ඩෙවලොප්මන්ට් ගැන අද අපිට කතා කරන්න වෙලා තියෙන්නේ ඒකයි. මහවැලි ව්‍යාපෘතිය ක්‍රියාත්මක කිරීම හේතු කොටගෙන රටේ 10%ක විතර වනාන්තර වැස්ම අහිමි වුණා. ඒක දැඩි ලෙස බලපාලා තියෙනවා පස්සේ කාලේ කෘෂිකර්මාන්තය සඳහා. ඒතර ඒ වගේම අපිට විශේෂයෙන්ම මේ ආනයනිත ද්‍රව්‍ය වෙනුවෙන් රට ඇතුලේ කෘෂිකාර්මික ද්‍රව්‍ය නිෂ්පාදනය කියන කාර්යය වැදගත් වුණා මෑත භාගයේදී. මොකද ගොඩාක් වෙලාවට අපි දන්නවා පිටරටින් ඔය මිදි ඒ වගේම ඇපල් මේ වගේ විවිධ භෝග වර්ග විශේෂයෙන් පළතුරු වර්ග ආනයනය සහ ඒවට ආදේශක දෑ රට තුළ නිපදවීම කියන කාර්යය. ඒ වගේම ලංකාවේ ආනයන ආදේශන ප්‍රතිපත්තිය 70 තුළ ක්‍රියාත්මක වුණා. ඒ සඳහා කෘෂිකාර්මික භෝග රට තුළ පුරා ප්‍රවර්ධන ව්‍යාපෘති තිබුණා. ඒ වගේම විශේෂයෙන්ම 1978න් පස්සේ ලංකාව විවෘත ආර්ථිකය තුළ අපේ කෘෂිකර්මය විශාල අභියෝගයන්ට මුහුණ දුන්නා. විශේෂයෙන්ම තේ රබර් පොල් වගාව සහ ඒ ඉඩම් හිමිකාරත්වයේ පිළිබඳ ජනසතු කිරීම සහ පෞද්ගලිකරණය කිරීම කියන කාලයට ඒ වගේ ගැටලු ගොඩක් ඇති වුණා. නමුත් ඇත්තටම ලංකාවේ තියෙන විශාලම ප්‍රශ්නේ තමයි අපි සම්පත්වල නිසි කළමනාකරණයක් නොමැතිකම. නිසි කළමනාකරණයක් නොමැතිකම නිසා ලංකාවේ කෘෂිකර්මාන්තයේ විශාල ගැටලු වලට මුහුණ දීලා තියෙනවා. ඒක තමයි අපිට දැන් වර්තමානයේදී අත්විඳින්න වෙලා තියෙන්නේ. එතකොට ලංකාවේ සාමාන්‍යයෙන් මුළු නිෂ්පාදනය මම ඔයිට කලින් ඔයාලට මේක කියලා දීලා තියෙනවා. ලංකාවේ මුළු නිෂ්පාදනයේ වර්ධන වේගය විශාල වශයෙන් පාරවත්න පෞද්ගලික කාලේ 2016 දී 4.5ක් වෙච්ච ආර්ථික වර්ධන වේගය ගිය අවුරුද්දේ ඍණ 3.6 දක්වා අඩු වුණා. අඛණ්ඩ පහත වැටීමක් තියෙන නිෂ්පාදනයේ. මේකට හේතුව තමයි මම කලින් කිව්ව කෘෂිකාර්මිකාංශයේ විශාල බිඳ වැටීමක් මේ කාලය තුල සිදු වුණා. එතකොට GDP growth rate එක අපි ගත්තොත් රටේ 1970 ඉඳන් 2014 දක්වා කාලය තුල 2.5 5 3 2 GDP growth rate එක තියෙනකොට අනිත් පැත්තෙන් කෘෂිකාර්මිකාංශයේ දායකත්වය ඔබට තේරෙනවා භාගයකින් පමණ අඩු වෙලා තියෙනවානේ. 28ක් තිබ්බ කෘෂිකර්මය 11 දක්වා අඩු වෙලා තියෙනවා. එතකොට ඒ වගේ විශේෂයෙන්ම ඒ වගේම කෘෂිකාර්මික අංශයේ වර්ධනය කියන එක ගත්තොත් ලංකාවේ තරම් ප්‍රබල වර්ධනයක් පිළිබිඹු කරන්නේ නැහැ. එතකොට විශේෂයෙන්ම 2020 දායකත්වයේ 6.8යි කෘෂි අංශයට විශාල ගැටලුවක් බවට පත් වෙලා තියෙනවා. ඒ වගේම කාර්මික ඔබ දන්නවා කෘෂි අංශයේ තියෙන තවත් වැදගත් දෙයක් තමයි අර අපි කලින් කතා කර ශ්‍රම බලකායට දරන දායකත්වය 2020 දී ඉත 27.1ක පමණ ප්‍රමාණයක් තියෙන්නේ. සමස්ත ලංකාවේම කෘෂිකර්මාන්තයේ සේවා නියුක්තිය 28.7යි වගේ අඩු ප්‍රමාණයක් තියෙන්නේ. ඒකෙනුත් අපි ග්‍රාමීය අංශය ගත්තොත් 4.8ක් විතරක්
නාගරික sorry 30.6ක් නාගරිකාංශයේ 4.8ක් ප්ලාන්ටේෂන් කියන එක ගැන වතුවගාව කියන අංශයේ වැඩි ඉන්නවා. ඒක කෘෂිකාර්මිකාංශයේ දායකත්වය ඔබට මෙතන පැහැදිලි වෙනවා. ඒක අපි සටහන් කරගෙන ප්‍රාදේශීය විසන්තුලනයන් මෙතන සටහන් කරනවා. මම ඒක විස්තරාත්මකව කතා කරන්න යන්නේ නැහැ. ඒ වගේම land use කෘෂිකර්මය සඳහා ඉඩම් භාවිතය මේක තමයි ලංකාවේ තියෙන විශාලම ගැටලුව. අපේ මේ ඉඩම් අපේ රටේ කෘෂිකර්මය දියුණුනේ ඇත්තටම මම අර කලින් කිව්වා වගේ මහවැලි සංවර්ධන ව්‍යාපෘතිය එහෙම නැත්නම් ගල්ඔය ව්‍යාපෘතිය මාදුරුවේ ව්‍යාපෘතිය මේ වගේ විවිධ ව්‍යාපෘති වලින් තමයි දිනුනේ. ඒවායේ මොකද්ද අපි කළේ භූමි ප්‍රමාණය වැඩි කිරීම සහ පොහොර ප්‍රමාණය වැඩි කිරීම මගින් තමයි රටේ නිෂ්පාදනය වැඩි කරගෙන තියෙන්නේ. භූමි ප්‍රමාණය විශාල කරනවා පොහොර ප්‍රමාණය විශාල කරනවා. මේ දෙකෙන් තමයි රටේ නිෂ්පාදනය වැඩි කරන්නේ. එහෙම නැතුව රටේ බීජ වලින් වැඩි අස්වනු ලබා ගැනීම කියන එක වෙනත් රටවල් එක්ක බලද්දී අඩුයි. ඒතර ඔබට පැහැදිලි මේ කාලය තුල 2014-19 කාලය තුල විනිෂ්පාදනය වැඩිවීම තේ නිෂ්පාදනය අඩු වෙලා තියෙන්නේ ටිකක්. ඒ වගේම රබර් නිෂ්පාදනය ගොඩක් වෙලාට එම මට්ටමේමයි තියෙන්නේ. නමුත් සුළු කෘෂි භෝග කියන එකේ වුණත් ඔබට දකින්න පුළුවන් ලංකාවේ විශාල මේව එකක් නැහැ. එතකොට ලංකාවේ ඇත්තටම කෘෂිකර්මයේ තියෙන විශාල ගැටලුවක් මේ භූමිය භාවිතය වැඩි. ගොඩක් වෙලාට වෙනත් රටවලින් කියන්නේ අපි යොදා ගන්න භූමි ප්‍රමාණයෙන් ගන්න ප්‍රතිඵල මදි කියන එක. ඒක පුද්ගල සහ ඒක භූමි ප්‍රදේශ. ඒ කියන්නේ හෙක්ටයාරයකට ගන්න පළදාව මදි කියන එක ලංකා කෘෂිකර්මයේ තියෙන විශාල ගැටලුවක්. ඒ වගේම අපේ ආහාර පරිභෝජනය food consumption ආහාර පරිභෝජනය කියන එක ඔබට දැන් පැහැදිලි වෙන්න ඕනේ. ඇත්තම අපේ වියදමේ ප්‍රතිශතයක් හැටියට අපි කොහොමද ආහාර වලට යොදන්නේ කියන එක මෙතන තියෙන්නේ. 1985-86 ගත්තොත් අපේ වියදම 100යි කියලා ගත්තොත් ආහාර වලට ඒකෙන් 25%ක් වියදම් කළේ සහල් වලට. සහල් වලට තමයි 25%ක් වියදම් කළේ. දැන් ගත්තොත් 2016 වෙන විට ගත්තොත් ඔබට තේරෙනවා අපේ මුළු ආහාර පාන වලින් වියදමින් 12යි අපි සහල් සඳහා වියදම් කරන්නේ. ඒතර ඒ කියන්නේ තව විදිහකට කිව්වොත් අපි සහල් වලට කරන වියදමට සාපේක්ෂව අනෙකුත් කෘෂිකාර්මික ද්‍රව්‍ය වලට කරන වියදම වැඩි වෙලා තියෙනවා. සහල් ඇත්තටම යම් ඒ කියන්නේ රටේ සහල් වලින් ස්වයං පෝෂිත වුණාට පස්සේ පුද්ගලයන්ට අවශ්‍ය ප්‍රමාණය අවශ්‍ය මිලට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. නමුත් ඔබ දන්නවා ඊවන් අපිට ගන්න පුළුවන් මේ ආහාර නොවන වියදම දැන් ගෙයක් වගේ දේවල්, ගෙවල් වගේ දේවල් වලට ගත්තොත් සමස්ත වියදමින් 16ක් විතර 85 තිබ්බ එක දැන් 20කට කිට්ටු වෙන්න වැඩි වෙලා. ඒ කියන්නේ ගෙවල් කුලී ගෙවල් සඳහා කරන වියදම තමයි මිනිසුන්ගේ මේ කාලය තුල විශාල වශයෙන් වැඩි වෙලා තියෙන. ආහාර වගේ දේවල් සඳහා පවතින වියදම නෙවෙයි. ඒ නිසා මම විස්තරාත්මකව මේක විග්‍රහ කරන්න යන්නේ නැහැ. ඔබට පේනවා ලංකාවේ ඇත්තටම පැහැදිලිවම අපි පරිභෝජනය කරන ආහාර ප්‍රමාණයේ විශාල ගැටලු තියෙනවා කියන එක තමයි එකෙන් කියන්නේ. ඒ වගේම කෘෂිකර්මය සම්බන්ධයෙන් ආහාර සහ ලංකාවේ අපනයන සම්බන්ධයෙන් කෘෂිකර්මය හරි වැදගත් වෙනවා. ඔබට දැන් මේකේ පැහැදිලි වෙන්න ඕනේ විශේෂයෙන්ම ලංකාවේ අපනයන අපි යවන රටවල් මොනවාද කියන එක තමයි මේ දකුණු පැත්තේ තියෙන්නේ. 20%ක් අපි යවන්නේ අපි අපනයනය කරන දේවල් වලින් USA වලට. 6%ක් UK, 5%ක් ඉන්දියාව. එහෙම තමයි අපේ අපනයන ව්‍යුහය සකස් වෙන්නේ. නමුත් කෘෂි භාණ්ඩ ගත්තොත් විශාල ප්‍රමාණයක් අපි යවනවා. තේ විශේෂයෙන්ම තේ, රබර්, පොල් කියන තුන අපි අපනයනය කරනවා. ඉතින් ඒ නිසා අපි අනෙකුත් අපනයනයක සාපේක්ෂව කෘෂිකාර්මිකාංශයේ අපනයනත් අපි වැදගත් හැටියට සලකනු ලබනවා. එතකොට විශේෂයෙන්ම තේ, රබර්, කොකනට් වගේ දේවල් අපි ඒ තුල වැදගත් කියලා කියනවා. ඒ වගේම ළඟ ඉන්න රටවල් එක්ක සංසන්දනය කළොත් අපේ කෘෂිකර්මාන්තය ඒක ඉතාම වැදගත් වෙන කාරණයක්. මොකද අපි කොහොමද මේ
විශේෂයෙන්ම මේ ආයෝජනයේ සහ නිෂ්පාදනයේ කරලා තියෙන්නේ කොහොමද? වාරි මාර්ග සහ ජලය ඒ වගේම රාජ්‍ය වියදම වගේ දේවල් එතනදී වැදගත් වෙනවා. ඒ වගේම අපි නිෂ්පාදනය කරන ඒකක ප්‍රමාණය ඒ වගේම ඒ කියන්නේ භෝග සඳහා යොදපු ප්‍රමාණය නිෂ්පාදනය ඒවා සම්බන්ධයෙන්ුත් අපට මෙතන වැදගත් වෙන කාරණයක් තියෙනවා. Hello. මම හිතනවා කෘෂිකාර්මිකාංශයේ ඵලදායීතාවය ඔබට මේකෙන් පැහැදිලි වෙන්න ඕනේ. දැන් මේ අපේ ආසන්න රටවල් ගත්තොත් අෆ්ගනිස්තානය, බංග්ලාදේශය මේ රටවල ඵලදායීතාවය ඉතාම අඩුයි කෘෂිකාර්මික. බංග්ලාදේශයේ පහත වැටීම බලන්න මේ දී තියෙන ඉන්දියාව මේ රටවල හැම එකේම වගේ තියෙන ප්‍රශ්නේ තමයි කෘෂිකාර්මිකාංශයේ ඵලදායීතාව පහළ වැටීම. ඒක ලංකාවටත් එහෙම තමයි. ලංකාවෙත් ඔබට තේරුම් ගන්න ඕනේ මේ රටම තියෙන ලංකාවේ කෘෂිකාර්මිකාංශයේ ඇත්තටම තාක්ෂණය භාවිතය කියන එක ඵලදායීතාවය කියන එක මේ අපේ දකුණු ආසියානු රටවල අඩු අගයක්. එහෙනම් අපිට කෘෂිකාර්මයේ මොකද්ද වැදගත්? කෘෂිකාර්මයේ දියුණු කරන්න නම් අපි කරන්න ඕනේ මොකක්ද? අපි කියනවා වැලියු චේන් කියලා. එකතු කළ අගය වැඩි කිරීම. මේක තමයි රටේ නොඋනේ කෘෂිකාර්මයේ එකතු කළ අගය වැඩි කිරීම. ඒ කියන්නේ කෘෂිකර්මයේ ඉන්න ගොවියා හිතාගෙන ඉන්නේ වගා කරන එක තමයි ගොවිකම කියන්නේ. වගා කළාට ඒක කවුරු හරි මිලදී ගන්න ඕනේ යාගේ. ආණ්ඩුව හරි ගන්න ඕනේ කියලා හිතන්නේ. ඒව නෙමෙයි. මේ වගා කරන දෙයට තමන්ම කොයිතරම් දුරට අගයක් එකතු කරනවද කියන එක තමයි ලංකාවේ ගොවියාට තේරුම් ගන්න බැරි වුනේ. දැන් ජපානයේ ඕක කරන්නේ. ජපානයේ කුඩා කුඹුරක් තියෙන ගොවියෙක් ගත්තොත් ඔහුට තියෙනවා කුඩා ලොරියක්. ඒ වගේම කුඩා මෝලක් විසුද්ධ කිරීමේ මෝලක් උඩ තියෙනවා. ඒ නිසා මේ හැම දෙයක්ම තමන් කරන්නේ. කියන්නේ එකතු කළාගේ වැඩි කිරීම කියන එක තමයි ලංකාවේ කෘෂිකර්මයේ මුණ දීලා තියෙන ප්‍රධානම ගැටලුව. වැලියු චේන් කියන්නේ එකතු කළාගේ. දැන් කතා කරන්නේ එහෙමනේ. ඕනම භාණ්ඩයක් තනි පුද්ගලයේ සම්පූර්ණ භාණ්ඩයම හදන්නේ නැහැ. ඒ භාණ්ඩේ කොටස් තමයි එක එක්කෙනා හදන්නේ. ඒතර ඒකට අපි කියන්නේ එකතු කළ අගය වැඩි කිරීම කියලා. ඉතින් මෙතන මේ විශේෂයෙන්ම කෘෂිකාර්මයේ දියුණු කරනවා නම් එකතු කළ අගය වැඩි කිරීම සඳහා ක්‍රියාමාර්ග ගන්න. විශේෂයෙන්ම මේ ඒකේ මෝස්තර ඩිසයින් කරගන්න. එහෙම නිෂ්පාදනය වැඩි කරන්න. ඒකේ අලවිය වැඩි කරන්න. ඒක බෙදා හරින්න. දැන් ලංකාවේ තියෙන ලොකුම ගැටලුව තමයි අපි හදන භෝග හැදුවට වැඩක් නැහැ. ඒකේ පසු අස්වනු කළමනාකරණය කියන එක ඉතාම විශාල ගැටලුවක්. පසු අස්වනු කළමනාකරණය ඒ කියන්නේ ගබඩාකරණය සහ ප්‍රවාහනය සහ පාරිභෝගිකයාට ලැබෙන තුරු විශාල ප්‍රමාණයක් 40%ක් විතර මුළු නිෂ්පාදනයෙන් අපතේ යනවා. ඔබ දන්නවා අපේ රටේ දැන් ඉතා ඈත ප්‍රදේශයේ ඉඳන් අපි තමු නෝර්වේ ඉඳන් එහෙම නැත්නම් ඇමරිකාවේ ඉඳන් ඕස්ට්‍රේලියාවේ ඉඳන් ඇපල් එනවා ඉතාම සුරක්ෂිත පරිදි ලංකාවට. නමුත් ලංකාවේ ඇඹිලිපිටිය හදන කෙසෙල් කණ්ඩික කොළඹට ගේන්නේ කොහොමද? ඇඹිලිපිටිය හදන කෙසෙල් කණ්ඩික ගේන්නේ ওই ටික ලොරියකට දාලා ඒක උඩ කොළුවක් නැගලා තමයි ලොරිය උඩක් දාගෙන තමයි ගේන්නේ. ගෙනලා ඊට පස්සේ මොකද වෙන්නේ? අපි මේ එළවලු මාකට් එක පිටිපස්සට ගියා නම් පහවදා ඒ ලොරි භාගයක් විතර තියෙනවා. ඒ කෙසෙල් කන් වල අපද්‍රව්‍ය විසි කරන්න. නමුත් අපිට තවමත් බැරි වෙලා තියෙනවා කෙසෙල් කොටුවේ ඉඳන් කෙසෙල් කන් ටිකේ ඇවරි ටික කපලා පෙට්ටි වලට දාලා කොළඹට එවන්න. නමුත් වෙන රටවල දැන් ඔබ දැක්කලා ඇති අර ඩෝන් කියන මේ ආයතනය පිළිබඳ YouTube එකකින් ඔබ දැකලා ඇති කොහොමද ඒගොල්ලෝ කෙසෙල් වගාව කරන්නේ කියලා. ඉතින් මහා පරිමාණ කෙසෙල් වගාව කරන්නේ යන්ත්‍රානුසාරී.
ඒ වගේම ඒවා ප්‍රවාහනය, ගබඩාකරණය සහ පසුබස්වනු කළමනාකරණය කියන තුන ඊටම වැදගත් වෙනවා. ලංකාවේ කොයිතරම් දුරට ඔබට වැටහෙන්නට ඕනේ මිනිස්සු පුරුදු වලින් අයින් කරන්න අමාරුයි. මිනිස්සු ගොඩක් කෘෂිකර්ම කරන්නේ පුරුදු මතනේ. ඒ නිසා හදන ද්‍රව්‍ය කොච්චර කිව්වත් ඔබ පහුගිය කාලයක් දකින්න ඇති මේ කෘෂිකාර්මික ද්‍රව්‍ය කූඩවල දාලා ප්‍රවාහනය කරන්න කියන එක ජනප්‍රිය කරන්න ඉතා විශාල වශයෙන් උත්සාහ දරුවා. ඒකට විවිධ හේතු කියලා ඒක නවත්තලා දැම්මා. තාමත් ඔබ දන්නවා දැන් දඹුල්ල ආර්ථික මධ්‍යස්ථානයේ ලෝකයට පෙන්වනකොට කොහොමද පෙන්වන්නේ නේද? තාමත් අපි පෙන්වන්නේ අර බෝංචි ගෝණි, කැරට් ගෝණි දාලා ඒක උඩ නැගලා ෂර්ට් නැතුව එහෙම එන මේ අර අප්‍රිකානු රටක ස්වරූපය තමයි තාමත් තියෙන්නේ. අපිට තාමත් බෑ බෝංචි ටික පෙටි වලට අහුරලා ප්‍රවාහනය කරන්න. දැන් ওই ආර්ථික මධ්‍යස්ථාන කියන ඒවට වහන්න ගියන විදිය බලන්නකො. ඒකෙම තියෙනවා ලංකාව නොදිනු රටක් කියන එක. ඒ කියන්නේ අපි අගය එකතු කළ අගය කියන එක වැඩි කරන්නේ නැහැ. අන්න එකතු කළ අගය වැඩි කරන්න අපි කොයිතරම් දුරට කටයුතු කරනවද කියන එක තමයි කෘෂිකර්මයේ දියුණු කිරීමේ ප්‍රධානම කාර්යයක් වෙන්නේ. එතකොට මේ වගේම ලංකාවේ මම අර කලින් කිව්වා වගේ කෘෂිකර්මයේ දියුණු වෙලා තියෙන්නේ අපි වගා කරන ප්‍රමාණය 34ක් වගේ ප්‍රමාණයක් නේ. ඒ වගේ රයිස් කියන භෝගේ අපි මේ පැඩි කියන භෝගේ ගත්තොත් ඇති කෘෂිකාර්මික භූමි ප්‍රමාණය 51ක්. රටේ භූමි ප්‍රමාණය 51ක්. ඒ කියන්නේ කෘෂිකර්මයේ සඳහා අපි යොදවන. ඉතින් මෙතන විශේෂයෙන්ම පබ්ලික් සෙක්ටර්, ප්‍රයිවට් සෙක්ටර් කියලා යොදවනවා. ඒ අනුව එතකොට අපි ගත්තොත් එහෙම මේ වී වල වටිනාකම් එකතු කිරීමේ දාමය රයිස් වැලියු චේන් කියලා මේකට කියනවා. ඒ කියන්නේ වී වල කොහොමද වටිනාකම් එකතු කරන්නේ කියන එක. ඒ කියන්නේ ඔබ දන්නවා විශේෂයෙන්ම වී වල අපි ගත්තොත් එහෙම බිත්තර වී කියලා જાතියක් තියෙනවා නේ. සීඩ් පැඩි කියලා බිත්තර වී. ඊට පස්සේ ඒ බිත්තර වී වපුරලා අපි වී ලබා ගැනීමට කරනවා. ඊට පස්සේ ඒවා ඒ වී එකතු කරන ප්‍රදේශ, වී සුද්ධ කරන තැන්, ඒ වගේම මේක හෝල්සේල් ඒක එතනට ගිහිල්ලා රීටේල් සෙලට යනවා. ඒ වගේම තොග වෙලෙන්දට ගිහිල්ලා මෙතනින් ලෝකල් කන්සියුමර්ට එනවා. නමුත් මෙතන මෙන්න මේ ෆර්ටිලයිසර් භාවිතය, දැන් මැෂිනරි, ඇග්‍රෝ කෙමිකල්ස්, ඒ වගේ දේවල්, ඉරිගේෂන්, වතුර, මෙන්න මේවා ගොඩක් වෙලාවට මෙන්න මේ තුනම ආනයනනේ අපි කරන්නේ. කෘෂිකර්මයේ වී සඳහා අවශ්‍ය වන පොහොර අපි පිටරටින් ගේන්නේ. මැෂින් අපි පිටරටින් ගේන්නේ. ඒ වගේම weedicides, pesticides මොනවාද? කෘමිනාශක, වල්නාශක, ඇග්‍රෝ කෙමිකල්ස් අපි ගේන්නේ පිටරටින්. ඒ නිසා අපේ මේ දාමයේ රඳාපවතින්නේ විදේශීයන්ගේ සාක්කුවේ. ඉතින් ඒ නිසා අපිට මේ වැලියු චේන් එකකින් ගොඩ එන්නේ කොහොමද? මේවා මේ ඉම්පෝට් කරන ඒවා නවත්තලා දැන් තියෙන ගැටලුව තමයි කෘෂිකර්මයේ ලංකාවේ මේ බීජ ගේන්නේ පිටරටින්. ඒ පිටරටින් ගේන බීජ මේ රටේ වැව්වට නිකන් හරියන්නේ නැහැ. ඒකට ඉල්ලන්නේම අර පිටරට තෙලයි, පිටරට පොහොරයි, ඒ අවශ්‍යම දේවල් තමයි තියෙන්නේ. ඉතින් මෙතන බීජ වලින් නම් ලංකාවේ දැන් කෘෂිකර්මය හදන්න වෙලා තියෙන්නේ. ඒක මේ කෘෂි රසායනික ද්‍රව්‍ය අයින් කරලා සස්ටේනබල් එකට යනවා කියන එක ලේසි කාර්යයක් නෙමෙයි. ඒ වගේම මේ අංශයේ විශේෂයෙන්ම අපි දන්නවා දුර්වල පාලනය, රාජ්‍යාංශයේ තියෙන අකාර්යක්ෂමතාවය, ඒ වගේ විවිධ කාරණා ගොඩක් තියෙනවා. ඒ වගේම තවත් අපිට බලන්න ඕන සැලකිය යුතු දෙයක් තමයි මේ කිරි නිෂ්පාදනය ආශ්‍රිත එකතු කළ වටිනාකම වැඩි කිරීම. ලංකාවේ කිරි සම්බන්ධයෙන්ුත් ඔබට දකින්න පුළුවන් පෞගේ කාලේ යම් ආකාරයක සුළු වැඩිවීමක් තියෙනවා. නමුත් අපට අවශ්‍ය කිරි ප්‍රමාණය අපි මේ රටේ හදාගන්නේ නැහැ. එතකොට අපි ලංකාවේ කිරි කර්මාන්තය පිළිබඳව ගත්තොත් සාමාන්‍යයෙන් ලංකාවේ 1 මිලියන් විතර මේ ප්‍රමාණයක් ඉන්නවා ගවයෝ. නමුත් අපි දන්නවා මේවායින් කිරි ගන්න ප්‍රමාණය ඉතා අඩුයි. එතකොට ඒ නිසා අපි self holding 99ක් තමන් විසින් තමයි කිරි නිෂ්පාදනය කරන්නේ. එතකොට මේ කිරි සාමාන්‍යයෙන් ගත්තොත් ලංකාවේ නිෂ්පාදනයේ ප්‍රමාණවත් නැහැ. මෙන්න මේ එකතු කළ වටිනාකම කොහොමද අපි කිරි වලට වැඩි කරන්නේ කියන එකත් අපිට කිරි කර්මාන්තයේ සම්බන්ධයෙන් තියෙන ප්‍රධාන ගැටලුවක්. මේ එකතු කළ අගය කොහොමද කිරි වල වැඩි කරන්නේ? ඒකෙත් තියෙන ප්‍රශ්නය තමයි අපි ආනයනය කිරීම, විශේෂයෙන්ම මිල්ක් පවුඩර්.
අපි ආනයනය කරන නිසා අපිට මිල්ක් ප්‍රොඩක්ෂන් එක ප්‍රොමෝට් කරගන්න බෑ. ඒ නිසා ඒ ලංකාවේ විවිධ ආයතන ඒ සඳහා බිහි කළා තියෙනවා. නමුත් ලංකාවේ පාරිභෝගිකයා සෑහීමකට පත්වන්නේ නැහැ කිරි කර්මාන්තය සම්බන්ධයෙන්. ඒ වගේම අපි කතා කළොත් මේ අංශයේ මුල දීලා තියෙන මූලිකම ගැටලු විශේෂයෙන්ම ඉල්ලුම වැඩිවන ඉල්ලුම සපුරා දීමට සැපයුම ප්‍රමාණවත් වෙලා නැහැ. ඒ නිසා ඔබට දන්නවා ලංකාවේ ඒ වෙනුවෙන් විවිධ ක්‍රියාමාර්ග ගනු ලබනවා. විශේෂයෙන්ම කුඩා ගොවි පොළවල් හිමි පුද්ගලයන් ඔවුන්ට වත්කම් ප්‍රමාණය නැහැ. ඒ වගේම විදේශයන්ගෙන් ගෙනල්ලා තමයි මේ රටේ ඒ ගවයෝ ඒ වැඩි ඵලදායීතාවයක් තියෙන සත්තු ගේන්න වෙන්නේ. ඒ නිසා ඒ වගේ විවිධ ගැටලු ගොඩාක් තියෙන කර්මාන්තයක් තමයි මේ කිරි කර්මාන්තය කියන එක. ඒකත් අපේ මේ කෘෂිකර්මයේ එක අංශයක්. ඒ වගේම වෙජිටබල් ඔබ දන්නවා විශේෂයෙන්ම ලංකාවේ එළවලු ආශ්‍රිතව තියෙන කාරණය. විශේෂයෙන්ම ඔබ දන්නවා මේ ආර්ථික මධ්‍යස්ථාන හරහා අලබි වෙන්නේ. එතකොට ගොවියාට ලැබෙන මුදල සහ ඒ අතරමැදියාට ලැබෙන මුදල අතර ගත්තාම විශාල වෙනසක් තියෙනවා. ගොවියාට එච්චර ලැබෙන්නේ නැහැ. අතරමැදියාට තමයි වැඩි කොටසක් ලැබෙන්නේ. ඒක තමයි ලංකාවේ තියෙන විශාලම ගැටලුව. වෙජිටබල්ස් කොහමද විශේෂයෙන්ම එළවලු වගා කරන ගොවීන් ඇත්තටම සතුටෙන් නෙමෙයි මේ රටේ ඉන්නේ. මොකද ඔවුන්ගේ එකතු කළ වටිනාකම මම කලින් කිව්වේ එකතු කළ වටිනාකම කියන එක අඩුයි. එකතු කළ වටිනාකම කියන එක කලින් කිව්වා වගේ මේ එක ආකාරයට අපිට වැඩි කරන්නට පුළුවන්. විදේශීය පාරිභෝගිකයා දක්වා ගෙනියන්න පුළුවන්. දේශීය පාරිභෝගිකයාටත් වඩා හොඳ නිෂ්පාදන ලබා දෙන්න පුළුවන්. ඉතින් ඒ සඳහා විශේෂයෙන්ම එකතු කරන අය, ඒ කියන්නේ අතරමැදියන් වගේ ඉන්න අය, ඒ වගේම කෘෂිකාර්මික අංශයේ නිලධාරීන්, ඒ වගේම සැපයුම් ජාල, අපනයන ජාල, මෙන්න මේවා ශක්තිමත් කිරීම, රීජනල් වෙයාහවුසස්, මෙන්න මේවා තවත් ගැටලු ලංකාවේ දන්නවා. විශේෂයෙන්ම බොහෝ භෝග සඳහා තියෙන ගැටලුවක් තමයි මේ ගවඩාකරණය සහ ප්‍රවාහනය පිළිබඳ ගැටලුව එළවලු වලටත් තද ලෙස තියෙනවා. ඒ වගේ ඔබට මම මේ කෘෂිකර්මයේ ඉතාසියුම් පැති ඔබට බලාගෙන ගියොත් ඔබට තේරෙනවා විශේෂයෙන්ම ලංකාවේ තරඟකාරී සැපයුම්කරුවෝ ඉන්නේ එකම දේ වගා කරන්නේ. එක්කෙනෙක් කැරට් වගා කරොත් මේ පැත්තෙම කැරට් වගා කරන්නේ. එක්කෙනෙක් ලීස් වගා කරනවා නම් මේ පැත්තෙම මිනිස්සු ලීස් වගා කරන්නේ. ඒතකොට ඒ වගේ දේවල් තියෙනවා. ඒ වගේම මිල වැඩිවීම තියෙනවා. නිෂ්පාදන මිලේ වැඩිවීමක් තියෙනවා. කොකනට් ගත්තත් එහෙමයි. මොකද්ද? පොල් පිළිබඳවත් තියෙන ගැටලුව. ලංකාවේ පොල් අපනයනයේ විශාල වශයෙන් පහත වැටෙනවා. පොල් පිළිබඳවත් එකතු කළ වටිනාකම පිළිබඳ ගැටලුව රටේ විශාල ගැටලුවක් බවට පත් වෙලා තියෙනවා. කොහොමද පොල් වල එකතු කළ වටිනාකම වැඩි කරන්නේ කියන එක පිළිබඳව අපේ අවධානය මෙන්න මේ වගේ විවිධ කාරණා සම්බන්ධයෙන් යොමු කළ හැකි. නමුත් ලංකාවේ එහෙම වෙලා නැහැ. ඒ නිසා ලංකාව ඔබ දන්නවා විශේෂයෙන්ම අපේ පොල් නිෂ්පාදනයෙන් 57ක් විතර ලැබෙන්නේ කුරුණෑගල, පුත්තලම, ගම්පහ කියන ත්‍රිකෝණය තුල. ඒ වගේම 70ක් විතර ලෝකල් කෘෂිකර්මයෙන් නිෂ්පාදනය කරන දේවල්. දැන් අපි කොකනට් ප්‍රොඩක්ට් ආනයනය කරනවා, වෙන රටවලින් ගෙන්නවා. අපි කොකනට් යවුවට ඉතින් අනාගතයේදී ලංකාව අනිවාර්යයෙන්ම පොල් ආනයනය කරන රටක් බවට පත් වෙනවා. විශේෂයෙන්ම මේ ගස් කැපීම් මේ වගේ දේවල් නිසා. එතකොට මේ අංශයේ තියෙන විවිධ අභියෝග තියෙනවා. විශේෂයෙන්ම පිරිවැය ඉහළ යාම, ඒ වගේම පාරිභෝගිකයන් අපිට වැඩි මිලක් ගෙවීමට සිදුවීම, විවිධ දේවල් තියෙනවා. ඒ වගේම ස්පයිසස් ලංකාවේ ප්‍රධානම අංශයක් දියුණු කළ හැකි. මොකද ඔබ දන්නවා මේ කුළුබඩු නිෂ්පාදනය කියන එක ලෝකේ පුරාම විශාල රැල්ලක් තියෙනවා ආසියානු ආහාර පිළිබඳ. ඒ නිසා අපි දන්නවා පෘතුගීසීන් ලංකාවට ආවේ කුළුබඩු හොයාගෙන තමයි ආවේ. නමුත් අපි අද මේ පෘතුගීසීන් එනකොට ලංකාව කුළුබඩු වලට හොඳ රටක් කියලා ප්‍රසිද්ධ වෙලා තිබුණා. වර්තමානයේදී බැලුවොත් එහෙම විශාල ගැටලුවක් තියෙන ලංකාවේ කුළුබඩු වල ක්වොලිටිය පිළිබඳ ප්‍රශ්න. දැන් මම ජපානයේ ඉන්නකොට මම කරපු පරීක්ෂණ
අනුව අපේ මම ලංකාවේ රෙස්ටෝරන්ට් පිළිබඳ පරීක්ෂණයක් එහිදී කළා. ලංකාවේ ජාතිකයන් ශ්‍රී ලාංකිකයන් ජපානයේ ගිහිල්ලා කරන ව්‍යාපෘති ව්‍යවසායකයන් බිස්නස් ගැන අපි ස්ටඩි එකක් කළා. ජපානයේ තියෙනවා ලංකාවේ රෙස්ටෝරන්ට් 142ක්. ලංකාවේ කඩ ලංකාවේ ආහාර පාන සම්බන්ධ කඩ තියෙනවා 142ක් සමස්ත ජපානයේ පුරාම. මේ 142කින් මම හිතන්නේ එක 10ක්වත් ලංකාවෙන් ස්පයිසස් ගන්නවා කියලා. වැඩි දෙනෙක් ගන්නේ පාකිස්තාන බෝ ඉන්දියාවෙන් තමයි ස්පයිසස් ගන්න. ඒ හේතුව පිළිබඳව සොයා බැලුවහම දෙන කාරණේ තමයි ලංකාවේ ක්වොලිටිය පිළිබඳ ප්‍රශ්න. දැන් මිරිස් කුඩු එහෙම නැත්නම් ගම්බිරිස් එහෙම නැත්නම් අපි හිතමු කුරුඳු ලංකාවෙන් යවන්න පුළුවන් කියලා ඒගොල්ලන්ට කිව්වට පළවෙනි තොගේ යවනකොට හොඳට යවනවා. දෙවෙනි තොගේ යනකොට ගල් කුඩු ටිකක් කලවම් වෙනවා. තුන්වෙනි තොගේ යනකොට ගල් කුඩු වැඩියෙන් කලවම් වෙනවා. අවසානයේ මිරිස් 10%යි 90ක් ගල් කුඩු. මෙන්න මේ ලංකාවේ ක්වොලිටිය පිළිබඳ තියෙන ආකල්පය නිසා තමයි ලංකාවේ තියෙන කුඩු බඩු වලට විශාල ගැටලුවක් මතුවලා තියෙන්නේ. يعني අපේ රටේ ඇත්තටම මානසික වශයෙන් අපි ක්වොලිටි බඩු අපනයනය කිරීම ගැන අවධානය යොමු කරන්නේ නැහැ. මොකද විදේශීය රටක විශේෂයෙන්ම ජපානය, ඇමරිකාව, එංගලන්තය වගේ රටකට, කැනඩාව වගේ රටක් ගත්තත් විශාල වශයෙන් ලංකාවේ රෙස්ටෝරන්ට්ස් තියෙනවා. ඕස්ට්‍රේලියාව ගත්තත් ලංකාවේ රෙස්ටෝරන්ට්ස් සැලකිය ප්‍රමාණයක් තියෙනවා. ඒ නිසා මේ ඒවට කුළුබඩු යවන්නවත් අඩුතරමේ අපිට හැකියාවක් නැහැ. මොකද හේතුව තමයි අපි යවන කුළුබඩු වල ප්‍රමිතිය තියා ගැනීම පිළිබඳ ගැටලුවක් තියෙනවා. අපේ ව්‍යවසාය පිළිබඳ, ව්‍යාපාර පිළිබඳ තියෙන ඒ මිත්‍යා මත කෙටි කාලීන දියුණු වීමේ මාර්ග නිසා මේ ව්‍යාපාර සාර්ථකව කරගෙන යන්න බෑ. ලංකාවේ සාමාන්‍යයෙන් අපි හිතමු කිරි කර්මාන්තයක් පටන් ගත්තත් එහෙමයි. කිරි මුලින් කිරි කර්මාන්තය පටන් ගන්නකොට කිරි 90%යි වතුර 10%යි. කර්මාන්තයේ දියුණු වේගන එනකොට මොකද වෙන්නේ? අවසානයේදී මොකද වෙන්නේ? වතුර 90%යි කිරි 10%යි. මෙන්න මේ ක්වොලිටිය පිළිබඳ ප්‍රශ්නය තමයි ලංකාවට තියෙන ලොකුම අභියෝගය. අපි කෘෂිකාර්මය කොච්චර දියුණු කරන්න හැදුවත් අපි මේ ක්වොලිටිය රකින්න නැත්නම් අවසාන භාණ්ඩයේ ක්වොලිටිය එකම ක්වොලිටි එකට අපිට භාණ්ඩය දෙන්න බැයි නම් ලෝකයේ අපිට මෙන්න මේ වැලියු චේන් කියන සංකල්පය වැදගත් වෙනවා. මේ වැලියු චේන් කියන සංකල්පය නැති නිසා තමයි ලංකාවේ ගොඩක් ගැටලුවක් තියෙන්නේ. එතකොට මේ අංශය මේ කුළුබඩු අංශය මූණ දීලා තියෙන ගැටලු විශේෂයෙන්ම අපේ වෙළඳ පොළ අසාර්ථක වීම, ඒ වගේම ඒ අපනයන කරුවන්ට තියෙන ගැටලු, ඒ වගේම මම අර කලින් කිව්වා වගේ ගුණත්වයේ භාවයේ පිළිබඳ ප්‍රශ්නය, ඒ වගේම විශාල වශයෙන් අපතේ යාම, අර මම කලින් කිව්ව පසුවස්වනු කළමනාකරණය කියලා නිෂ්පාදනය කරද්දිත් ඒක කළාට පස්සෙත් ගබඩා කරද්දිත් ප්‍රවාහනය කරද්දිත් අපි මේ කල්තබා ගැනීම කරද්දිත් ඒවයි වේස්ටේජ් එක වැඩි. ඒ වගේම අපිට අක්කරයකින් ලැබෙන ඵලදායීතාවය අඩු මට්ටමක තියෙනවා. ඒ වගේම ඒවයි ගුණත්වය අඩු වෙමින් යනවා ගොඩක් වෙලාවට. ඒ වගේම මේ විශේෂයෙන්ම දැන් කුරුඳු තලන්න මිනිස්සු අඩුයි. කුරුඳු තලන එක හැමෝටම කරන්න බෑ. කුරුඳු තලනය කරන්න අවශ්‍ය වෙන ජනගහනය නැහැ. ඒ වගේම අපි මොන ස්පයිස් එක ගත්තත් මොන කුළුබඩුව ගත්තත් ඒ කුළුබඩුව නිෂ්පාදනය කරන්න අවශ්‍ය වෙන ශ්‍රමයේ හිඟකමක් තියෙන ලොකු. ඒ ශ්‍රමයේ හිඟකමට අපේ රටේ තියෙන අවාසිදායක තත්ත්වය තමයි අපි තාක්ෂණය යොදා ගන්නවා හරි අඩුයි. ඒ තාක්ෂණය යොදා ගැනීම අඩු නිසා අපේ රටේ ගැටලුවක් බවට පත් වෙලා තියෙනවා. ඒ වගේම මේ planting materials, ඒ කියන්නේ අපි වගා කරන දේවල් වල අර මම කලින් කිව්වා වගේ බීජ එහෙම නැත්නම් වගා කරන මුල් දේවල් හොඳ දේවල් හැටියට අපේ රටේ නෑ. අපි ඒවා ආනයනය කරලා තමයි කරන්නේ. ඒකෝට මේ කාල ගුණයට ඒවා ගැලපෙන්නේ. ඒ සඳහා අවශ්‍ය වන ඒ සඳහා අවශ්‍ය වන පොහොර ඒ ඔක්කොම ආනයනය කරන්න වෙනවා. ඒ වගේම විශේෂයෙන්ම අපි බලන්න ඕනේ මේ අපේ අපනයන කරද්දී අපේ බ්‍රෑන්ඩ් නේම් එකක් හැටියට මේවා. ඒ වගේම අපේ ක්වොලිටි එක වැඩි කර ගැනීම. ඒ වගේම ලෝකේ අපි දන්නවා දැන් ඕගනික් ප්‍රොඩක්ට්ස් වගේ විශේෂයෙන්ම රසායන පොහොර භාවිතා කරන්නේ නැහැ කියන සංකල්පය. ඒ වගේම ලෝකයේ ප්‍රසිද්ධ වෙළඳ පොළවල් වලට පමණක් නෙමෙයි අනිත් වෙළඳ පොළවල් වලට යැවීමේ හැකියාව අපි සොයා බලන්නට ඕනේ කුළුබඩු සම්බන්ධයෙන්. කුළුබඩු වගේම තේ කර්මාන්තය ගත්තත් වැලියු චේන් එකක් තියෙනවා. ඒ කියන්නේ
වටිනාකම් එකතු කිරීමක් වෙනවා. තේ කර්මාන්තයේ වටිනාකම් එකතු කිරීම අපේ සාර්ථක නැහැ. දීර්ඝ කාලයක් තිස්සේ ලංකාව තේ අපනයනය කළත් තවමත් අපි තොග වශයෙන්, මලු වශයෙන්, බෑග් වශයෙන්, කිලෝ වශයෙන් තමයි තේ අපනයනය කරන්නේ. බ්‍රෑන්ඩඩ් ප්‍රොඩක්ට් හැටියට තේ අපනයනය මෑත කාලයේදී පමණයි ඩිල්මා වගේ මේ තේ වර්ග ආවේ. නැත්නම් ඒ නිසා ඒවයි එකතු කළ වටිනාකම වැඩි කිරීම කියන කාරණය තමයි වැදගත් වෙන්නේ. අර මම කලින් කිව්වා වගේ වැලියු චේන් එක අපි කොහොමද දියුණු කරන්නේ කියන එක තමයි කෘෂිකාර්මයේ තියෙන ප්‍රධානම දෙයක් වෙන්නේ. ඒතකොට ඒ නිසා අපි දන්නවා දැන් විශේෂයෙන්ම තේ අපි මේ ටී බෑග් හැටියට එහෙම නැත්නම් අපි විපණනය කරන්නේ බල්ක් ටී කියන එක. මම අර කලින් කිව්වේ 42ක් යවන්නේ බල්ක් ටී. බල්ක් ටී කියලා කියන්නේ මේ ගෝනි වලට පුරවලා පිටරට යවනවා. ඒකෝට එහෙමම ලංකාවට ලැබෙන වාසිය ඉතාම අඩුයි. දැන් මම හොඳ උදාහරණයක් කියන්නම්. ජපානයේ තියෙනවා වෙන්ඩින් මැෂින්ස් කියලා જાතියක්. මොකද වෙන්ඩින් මැෂින් කියන එක වෙන්ඩින් මැෂින් එකක් කියලා කියන්නේ පාරායිනේ තියෙනවා ෆ්‍රිජ් එකක් හිටවලා. පාරායිනේ ෆ්‍රිජ් එකක් හිටවලා තියෙනවා වීදුරු දාපු. ওই ෆ්‍රිජ් එකේ උඩ කට්ටු කීපයකටම විවිධ පාන වර්ග තියෙනවා. දැන් කොකා කෝලා තියෙනවා, තේ තියෙනවා, කෝෆි තියෙනවා. ඒවා ටින් කරලා සීත කරලා හරි රස්නේ කරලා හරි තියෙන්නේ. සීත කාලේට ඒක රස්නේ හැටියට තියෙන්නේ. රස්නේ කාලේට ඒක සීත කරලා තියෙන්නේ. එහෙම තමයි මේ සීතකරණේ මාරු වෙන්නේ. එතකොට ඕනම කෙනෙකුට අපි හිතමු දැන් යම් මුදල් ප්‍රමාණයක් දාලා yen 100ක් හරි කාසියක් දාලා ඒ ටින් එකක් ගන්න පුළුවන්. එහෙම අලවිවන ඒ කෑන් අතර ලංකාවේ ප්‍රසිද්ධම තේ වර්ගයක් වුණ දිඹුල ටී යොදාගෙන හදන කිරින් නෝ ගොගෝ නෝ කෝචා කියලා කිරින් ආෆ්ටර්නූන් ටී කියලා තේ වර්ගයක් අලවි වෙනවා. ඒ තේ ටින් එක අරගෙන පිටිපස්ස පැත්ත හරවලා බැලුවහම ඒකේ තියෙන්නේ ලංකාවේ දිඹුල ප්‍රදේශයේ හදන තේකොළ තමයි. ඒතකොට ඒකේ කොස්ට් ඇනලිසිස් එකක් මම ඒ ජපන් ළමයි එක්ක එකතු වෙලා එකපාරක් කළා. ඒ කොස්ට් ඇනලිසිස් එක ගත්තාම මේ තේකොළ කෑන් එකේ වටිනාකම yen 150යි. ඒ කෑන් එකේ වටිනාකම yen 150යි. නමුත් ඒකෙන් ලංකාවේ තේකොළ මිලදී ගැනීම සඳහා වැය වෙන්නේ yen 3යි. කියන්නේ අපි බල්ක් හැටියට නෑවන්නේ. ගෝණි වලට පුරවලා නෑවන්නේ. එතකොට ඒගොල්ලන්ට ඒ එක කෑන් එකකට අවශ්‍ය වන තේ ප්‍රමාණයට ඒගොල්ලෝට වියදම යන්නේ yen 3යි. නමුත් ඒ කෑන් එක අලෙවි කරන්නේ yen 150යි. ඒක තේ හදන්නේ අපි අපට ලැබෙන්නේ yen 3යි. ඉතින් ඒකට ඔබට තේරෙනවා ලංකාවේ තියෙන ද්‍රව්‍යවල නිසි ප්‍රතිඵලය කවුද ගන්නෙ කියලා. ඒ නිසා මේ වගේ කෘෂිකාර්මික සම්බන්ධයෙන් විවිධ ගැටලු තියෙනවා. විශේෂයෙන්ම තේ වගාව සම්බන්ධයෙන් අපි බ්‍රෑන්ඩඩ් ප්‍රොඩක්ට් අපේ නිෂ්පාදන යැවීම කියන එක ඉතාම වැදගත්. තවත් වැදගත් අංශයක් තමයි ෆිෂ් මාළු. කර්මයේදී වැදගත් වෙන තවත් අංශයක් තමයි මාළු. එතකොට මාළු වලක් තියෙනවා වැලියු චේන් එකක්. වැලියු චේන් එකක් කියලා කියන්නේ එකතු කළ වටිනාකම වැඩි කරන ක්‍රමයක්. ඒකත් විශේෂ පරිශ්‍රණ රාශියක් ලතින ලංකාවේ වටිනාකම අගය කිරීම ඒක ඇත්තටම වෙන්නේ නැහැ. දැන් මට උදාහරණයක් හැටියට මම ටෝකියෝ නගරයේ ඉන්නකොට මට හම්බ වුණා මේ කෘෂිකර්මයේ පිළිබඳ පරිශන කරන මහාචාර්යවරුන්ගේ කණ්ඩායම. ශිකොකු කියන අයිලන්ඩ් එකෙන් මේ මහාචාර්යවරු ඇවිල්ලා ඉන්නේ ලංකාවට ඇවිල්ලා තිනවා 10 පාරක් විතර. දැන් මීගමුවේ මට කිව්ව කතන්දරයක් තමයි මීගමුවේ ලංකාවේ අල්ලන මාළු ඒගොල්ලෝ කියනවා ඒ අල්ලන මාළු වෙරළට ගෙනල්ලා වෙරළේ උදේට විකුණනවා බිම දාගෙන. ඒ මාළුවා ගණ්ඩ කෙනෙක් නෑ ගොඩක් වෙලා. නමුත් එයා කියනවා ඒ මාළුවගේ වටිනාකම වගේ 60 ගුණයක් දීලා ජපානයේ මිනිස්සු ගණ්ඩ ඒ මාළුව කැමති. නමුත් ප්‍රශ්නය තියෙන්නේ අපි මාළු අල්ලන ක්‍රමය. ඒක නිවැරදි කරන්න මාළු අල්ලන අය කැමති නෑ. මොකද මේ ක්‍රමය? ක්‍රමය කියන්නේ ලෝකයේ දියුණු රටවල මාළු බෝට්ටුවේ පටවගෙන ඉන්නේ නෑ. මාළු අල්ලන්නේ ටැංකි විදියට. ඒ කියන්නේ මාළුව අල්ලලා වතුරේමයි තියන්නේ. මාළුව මරන්නේ නෑ.
මාළුවා මරන්නේ නැහැ. ඒක රටේ සංස්කෘතිය අනුව ඒක වෙනස් වෙනවා. විශේෂයෙන්ම ওই ජපානයේ වගේ රටවල ඒගොල්ලෝ අමු මාළු ආහාරයට ගන්නවා. එහෙම නැත්නම් ඒ ෆ්‍රෙෂ් ගතිය කියන එක මාළුවාගේ ආහාරයට අවශ්‍යයි. ඒ නිසා ඒ ෆ්‍රෙෂ් විදියට ගන්නවා නම් අර විදියට බිලිපිත්තෙන් හරි දැලෙන් හරි අල්ලලා බිම දාලා ගොඩක් වෙලා තියලා කන්න බෑ. ඉතින් අපි මාළුවා මරන්න කැමති නෑ. හරි මාළුවා පන පිටින් කන එකට විරුද්ධයි. නමුත් මරලා කන්න අපි කැමතියි. කොහොම ගෑවත් කෑවා තමයි. හරි ඒක එක රටේ සංස්කෘතිය. නමුත් ඉතින් එතනදී කියන්නේ ඒගොල්ලෝ කියන්නේ අල්ලන ක්‍රමය වෙනස් කරලා අල්ලනවා නම් ඒ විකුණන මුල වගේ මිල වගේ 60 ගුණයකට විකුණන්න පුළුවන්. මේවා තමයි සාමාන්‍යයෙන් අපි මේ දියුණු රටවල් වල මිනිස්සුන්ට කතා කරනකොට අපේ නිෂ්පාදන ක්‍රමයේ කුෂිකාර්මික නිෂ්පාදන ක්‍රමයේ තියෙන දායකත්වය. දැන් අපි බොහෝ වෙලාවට අපි මාළු කියලා කන්නේ මේ අදිශීතකරණවල දාලා මාස 3ක් විතර ගිහිල්ලා ඈත මුදේ අල්ලන් ආපු මාළු අයිස් කුට්ටි කරලා තමයි අපි කන්නේ. නමුත් ඒ රටවල එහෙම නෙමෙයි මාළුවා සමහර කඩ තියෙනවා. තනිකර කඩේ තියෙන මාළු ටැංකි. ඒ කඩේට ගියාම කඩේට ඇතුල් වෙනකොටම මාළුවා තෝරලා පෙන්නන්න ඕනේ මෙයා මේක තමයි කන්නේ කිය. එතකොට පෙන්ව ගමම වලිගින් උස්සලා අරගෙන කපලා ඒවලම දෙනවා. ඒ මිනිස්සුන් විශ්වාස කරනවා අමු මාළු හරි එහෙම නැත්නම් ෆ්‍රෙෂ් මාළු තමයි ශරීරයට හොඳ කියලා. අපි ගොඩක් වෙලාට කන්නේ ෆෝමලින් දාපු අවුරුදු ගණන් තිබු මාළු. අපි ඒත් මාළුවා ගැන හරි අනුකම්පාවෙන් කන්නේ. නමුත් එකම විදිහට තමයි මාළුවා මොන විදිහට මැරෙනවද කියන ප්‍රශ්නේ තමයි උතන තියෙන්නේ. ඒ නිසා අපේ සංස්කෘතිය විසින් අපිට උරුම කරලා තියෙන මේ වැලියු චේන් එකට අපි යන්නේ නැහැ. ඒ කියන්නේ වෙන රටවලට හදන්න පුළුවන් බහණ්ඩ විදිහට අපි මේ රටේ හදන්නේ නැහැ කියන ගැටලුව තමයි තියෙන්නේ. ඒ නිසා අපිට මේ එකතු කළ අගය වැඩි කිරීම කුෂිකර්මයේ කොතෙක් දුරට කරනවද කියන කර්මාන්තය සම්බන්ධ ප්‍රශ්නය තමයි මම මේ පැහැදිලි කරමින් යන්නේ. මේ හැම ග්‍රාෆිකකම හැම මේ පැහැදිලි කිරීමකම තියෙන්නේ අපි එකතු කළ අගය කොහොමද වැඩි කරගන්නේ කුෂිකර්මයට අදාළව කියලා. එතකොට විශේෂයෙන්ම කුෂිකර්මාන්තය ආශ්‍රිතව තියෙන මේ මාළු කර්මාන්තේ ඔබට දන්නවා ලංකාවේ තියෙන ගැටලු ලිමිටඩ් ට්‍රාන්ස්පෝර්ට් පැසෙන්ජර් අපිට දෙන ප්‍රවාහන කවුද හරි අන්මියුට් කරනවා. ප්‍රවාහන ගැටලු මියුට් කරන්න ඔබේ මයික් එක මියුට් කරන්න. sorry sir. Oh, digital chain කියන ස්ක්‍රීන් එක තමයි අපිට තාම ඇයිනේ? අපිට ස්ක්‍රීන් එකේ පේන්නේ සර්ගේ ස්ලයිඩ් එක vegetable values chain කියන එක තමයි තාම. දැන් පේනවද? visible values කිව්වේ මෙතන. මේක දැන් පේනවා සර්. දැන් පේනවනේ? දැන් පේනවා. ඔබේ මේ ඔබේ ගාව ඔබට මම ස්ලයිඩ් එකේ වල තියෙන්න ඕන නම් ගන්න. මම මේකට මේ WhatsApp එකට දාලා තියෙන WhatsApp එකෙන් බලන්න. හරි. එතකොට දැන් පේනව නේද? ෆිෂ් මාකට් එක කියලා පේනව නේද? මේක පොඩ්ඩක් බලන්න පේනවද කියලා? පේනවා සර්. පේනවා.
මම හිතනවා ඔබට මේ ප්‍රස්තාරයේ පෙන්වනවා කියලා challenges faced by the fish value chain in Sri Lanka. ලංකාවේ මාළු වෙනදාම පිළිබඳව එකතු කළාගේ වැඩි කිරීමේ අභියෝග මොනවද කියලා බැලුවොත් විශේෂයෙන්ම අපිට තියෙන ගැටලු තමයි ප්‍රවාහන පහසුකම් වල සීමා සහිත බව, ඒ වගේම සීතකල ප්‍රවාහන පහසුකම්, සීතකරණ පහසුකම්, ඒ වගේම ඒවා අධීක්ෂණය කිරීමේ ක්‍රමවේද, විශේෂයෙන්ම ගුණාත්මක භාවයේ පිළිබඳ ගැටලු, ඒ වගේම මූල්‍ය සම්පාදනය උහුම් සඳහා අවශ්‍ය වන මුදල් නොමැතිකම, ඒ වගේම lack of awareness opportunities in global market, අර මං කලින් වගේ ලෝක වෙළඳ පොලේ තියෙන වෙළඳ පොළවල් පිළිබඳ තියෙන අත්දැකීම් ප්‍රමාණය අඩුකම්, ඒ වගේම fish production එක ගත්තොත් අපිට පේනවා 48ක් ලංකාවේ අල්ලන්නේ coastal ප්‍රදේශවල, 34ක් අල්ලන්නේ deep sea එකේ, and 18ක් තමයි inland එකේ හදන්නේ. නමුත් ලංකාව වගේ රටක වැඩියෙන් ඇත්තටම මාළු නිෂ්පාදනය කරන්න පුළුවන් දෙයක් තමයි මේ මිරිදිය මාළු කර්මාන්තය කියන්නේ. අපි කරදිය විතරයි නේ ගොඩක් වෙලාට බලන්නේ. මිරිදිය මාළු කර්මාන්තය අපි දියුණු කරන්න ගන්න උත්සාහය ඉතාමත්ම ප්‍රමාණවත් නැහැ. ඒ නිසා නමුත් වෙනත් රටවල මිරිදිය මාළු කියන එක ජනප්‍රියයි. කරදිය මාළු වගේම විශේෂයෙන්ම රට අභ්‍යන්තරයට යනකොට මිරිදිය මාළු විශාල වශයෙන්ම ජනප්‍රිය වෙනවා දියුණු රටකන. ලංකාවේ ඒ කර්මාන්තය ඉතාම අඩුයි. ඒවා දියුණු කරන්න පුළුවන්. ලංකාවේ ජලාශ තියෙනවා විශාල වශයෙන්. ඔබ දන්නවා මේ මහවැලිනුත් ජලාශ 5ක් හැදුවා. ඒ ජලාශ 5ට සාපේක්ෂව අපේ මිරිදිය දීවර කර්මාන්තයේ දියුණුව ගත්තොත් මම හිතන්නේ ඉතාමත්ම අඩු දියුණුවක් තියෙන මිරිදිය දීවර කර්මාන්තය දියුණු කිරීම කියන එක. එතකොට දීවර කර්මාන්තයේ සමග ගැටලු ගොඩක් තියෙනවා. මම ඒවා කතා කරන්න යන්නේ නෑ මේ වෙලාවේ ඔක්කොම. එතකොට සමස්තයක් හැටියට ලංකාවේ එක එක කුෂි භෝගවල නිෂ්පාදනය කාලයක් සමග සංසන්දනය කරලා මෙතන වටිනාකම අපේ අපනයන වලට විශේෂයෙන්ම කුෂි අපනයන කොහොමද සකස් වෙලා තියෙන්නේ වර්ධනය පිළිබඳව දත ටිකක් ඉදිරිපත් කරලා මම ඒ ගැන වැඩි කතා කරන්න යන්නේ නෑ. එමුනා කුෂිකර්මයේ සම්බන්ධයෙන් විශේෂයෙන්ම අපිට තියෙන ගැටලුව තමයි තිරසාර ආහාර ආරක්ෂණයක් අපි අත් කරගන්නේ කොහොමද? ඒ වගේම අපි ගුණාත්මක භාවයේ වර්ධනය කරගන්නේ කොහොමද? මේ ගැටලුව තුළ අපිට විශේෂයෙන්ම ආහාර සහ ඒ සඳහා අවශ්‍ය වෙන භෝග වර්ග නිෂ්පාදනය කියන එක වැදගත් වෙනවා. ජාතික කුෂිකාර්මික ප්‍රතිපත්තිය කියලා එකක් ඔබ දන්නවා මේ මෑතකදී නිර්මාණය වුණා. හැම කාලෙන් කාලෙම අපි ජාතික කුෂිකාර්මික ප්‍රතිපත්තියක් හදනවා. නමුත් ඒක ප්‍රායෝගික ක්‍රියාත්මක වෙන්නේ නැහැ. එතකොට අපිට තියෙන key issues හැටියට මේ කුෂිකාර්මික ප්‍රතිපත්තියෙන් අපි බලාපොරොත්තු වෙන්නේ ඔබට පේනවා crops production අපි කොහොමද මේ ආහාර නිෂ්පාදනය සහ ඒවයි ඵලදායීතාවය productivity improvement කියලා කියනවානේ. ඵලදායීතාවය කොහොමද වැඩි කරගන්නේ කියන කාරණය වැදගත් වෙනවා. ඒ වගේම අපි කොහොමද වැඩි දෙනෙක් හිතන්නේ මේ ස්වයං පෝෂිත භාවයේ self sufficiency කියන එක තමයි අලදිය ගැන නෙමෙයි අපි සැලකිලිමත් වෙන්නේ. ඒ වගේම අපේ මේ සැලසුම් සකස් කිරීම සඳහා අපේ තොරතුරු පිළිබඳ ගැටලුවක් තියෙනවා. නිෂ්පාදන සම්පත් පිළිබඳ ගැටලුවක් තියෙනවා. ඒ වගේම වෙළඳ පොළ තරඟකාරී වීම, කාලගුණික දේශගුණික විපර්යාස, ඒ කාලගුණික දේශගුණික විපර්යාස වලට කොහොමද අපි මුහුණ දෙන්නේ කියන එක. ඒ වගේම අපිට තියෙන අවදානම අඩු කර ගැනීම, ඒ වගේම ලැබෙන ඒ වගේම තරුණයන් කොහොමද අපි කුෂිකර්මයේ රඳවා ගන්න කියන වගේ ගැටලුවක් තියෙනවා. විශේෂයෙන්ම අපි කොහොමද මේ ඔබ තිරසාර සංවර්ධන අභිමිතාර්ථ කියන කාලය ඇති. ඒකේ 10 වෙනි අභිමිතාර්ථය 2030 වෙනකොට අත් කරගන්නේ කියන කාරණය තමයි කුෂිකර්මයේ ආශ්‍රයෙන් වැදගත් වෙන්නේ. එතකොට අපි ඒ වගේම කුෂිකර්මාන්තය ආශ්‍රිතව අපි වෙළඳාම කරනවා. මේ වෙළඳාමේදී විශේෂයෙන්ම අපි බදු අය කිරීම, ඒ වගේම ඒවට විවිධ ආකාරයේ සහනාධාර දීම්, ඒ වගේ දේවල් අපනයන ප්‍රවර්ධනය මේ සඳහා අපි කොහොමද කුෂිකර්මය පුරු කරන්නේ කියන එකත් කුෂිකර්මය ආශ්‍රිතව තියෙන ගැටලුවක්.
ඒ වගේම කෘෂිකාර්මිකාංශය අපි කොහොමද ලෝකෙට ගෙනියන්නේ මාකටිං නේ ඇග්‍රිකල්චර් මාකටිං කියන එක පිළිබඳව විශාල ගැටලුවක් තියෙනවා විශේෂයෙන්ම මේ මිල පිළිබඳව තීරණ ගැනීම ඒ වගේම රාජ්‍යාංශය කාර්යභාරය මේවා පිළිබඳව අපිට අවධානය යොමු කරන්න සිද්ධ වෙනවා. ඒ වගේම ලංකාවේ තියෙන විශාලම ගැටලුවක් තමයි මේ ඔබ දන්නවා පොහොර සහනාධාර ප්‍රතිපත්තිය කියන එක. පොහොර සහනාධාර ප්‍රතිපත්තිය ඇත්තටම ලංකාවේ සහනාධාර කියන ඒවා පටන් ගත්තේ 1962 ඉඳන්. ඒ අනුව පාරිභෝගික අපි ක්‍රමයෙන් ගොවියා සහනාධාර සඳහා වුණා. විශේෂයෙන්ම කෙමිකල් ෆර්ටිලයිසර් ඒ කෙමිකල් ෆර්ටිලයිසර් වල භාවිතය වැඩි වුණා. ඒ භාවිතය වැඩි වීමත් සමගම රජය දේශපාලන අරමුණුවත් කර ගැනීම සඳහා මැතිවරණවලදී ඒවා පොරොන්දු බවට පත් කරගත්තා. නිසා පොහොර නොමිලේ දෙනවා කියලා පොරොන්දු දීලා දැන් ඇත්තම රට විශාල අර්බුදයක ඉන්න මේ පොහොර සම්බන්ධයෙන් ප්‍රශ්නේ. ඒ වගේ කෘෂිකාර්මික ඉඩම් පිළිබඳ ප්‍රශ්න තියෙනවා. ලංකාවේ ඔබ දන්නවා ඉඩම් අයිතිය පිළිබඳව කණ්ඩායම් 4ක් ඉන්නවා. සිංගල් ඕනර්ස්, තනි උරුමකරුවෝ ඉන්නවා, ජොයින්ට් ඕනර්ස්, හවුලේ අයිති ඉඩම් තියෙනවා. ඒ වගේම ෂෙයා ක්‍රොපින් කියලා තියෙනවා. අපි ඒ කියන්නේ අඳ යන කියන එක ලංකාවේ කියනවා. ඊට වඩා වෙනත් ආකාරයකට සම්බන්ධතා තියෙනවා. ඒ වගේම ලංකාවේ තියෙන ගොවීන්ගේ ඉඩම් පිළිබඳව දුර්වල ප්‍රතිපත්තිය නිසා ඉඩම් අයිතිය පිළිබඳ ගැටලු ගොඩක් තියෙනවා. ඒ බිම් සවිය වගේ විවිධ ප්‍රෝග්‍රෑම් මේ සඳහා ඇවිල්ලා තියෙනවා. ඒ වගේම රජයේ ඉඩම් තමයි මේ අය ගොඩක් අරගෙන තියෙන්නේ. ඒ නිසා ඒවා පිළිබඳ ගැටලු තියෙනවා. ඒ වගේම ලංකාවේ වාරි කර්මාන්තය පිළිබඳ විශාල ගැටලු තියෙනවා. අපි ඒක ගොඩනැගීම සඳහා ඉදිරිපත් කරන්න විශාල ආයෝජන ප්‍රමාණයක් අවශ්‍යයි. ව්‍යාපෘති රාශියක් කරනවා සෑම රජයක්ම මේ වාරි මාර්ග දියුණු කිරීමේ කාර්යය. ඒ වගේම කෘෂිකර්මයන්සෙන් ඔබ දන්නවා ගොවි ණය, වගා ණය, එහෙම නැත්නම් කෘෂිකාර්මික ණය මේකත් දීර්ඝ ඉතිහාසයක් තියෙන රටක් ලංකාව. ග්‍රාමීය ණය භාවය පිළිබඳ ගැටලුවට මුහුණ දීලා ඉන්නේ. මේ කෘෂිකර්මය පිළිබඳ ගැටලුව නිසා තමයි සූක්ෂම මූල්‍ය ක්‍රම ඒවා සඳහා ලංකාවේ ණය ප්‍රශ්නය කෘෂිකාර්මිකාංශය සහ දැඩි ලෙස බැඳී තියෙනවා. ඒ ඔක්කොම මම පැහැදිලි කරන්න යන්නේ නැහැ. විශේෂයෙන්ම ලංකාවේ මේ බීජ සහ ඒ වගා කිරීම පිළිබඳ ප්‍රතිපත්ති මේට වඩා ස්ට්‍රෝං වෙන්න ඕනේ, තද වෙන්න ඕනේ කියන එක තමයි. ඒ වගේම කෘෂිකර්මාන්තය කොහොමද අපි ව්‍යාප්ත කරන්නේ කියන එක, ඒ ව්‍යාප්ත කිරීමේ ප්‍රතිපත්තිය. ඒ වගේම විවිධ කෘෂිකර්මය ආශ්‍රිත මම අර කලින් කිව්වා වගේ මොඩර්නයිසේෂන් එහෙම නැත්නම් මෙකනයිසේෂන් කොහොමද කෘෂිකාර්මික ප්‍රතිපත්ති කොහොමද අපි මැෂින් කර්මාන්ත බවට පත් කරන්නේ. එහෙම නැත්නම් මැනුවල් ලේබර් එක අපි හැමදාම බලාගෙන හිටියොත් ඒක වෙන්නේ නැහැ. ලංකාවේ ඇත්තටම අපි යටිතල පහසුකම් දියුණු කිරීම, ඒ වගාව සඳහා අවශ්‍ය වෙන උපකරණ ලබා දීම, අනේ ඒ වගේ දේවලුත් අවශ්‍යයි. විශේෂයෙන්ම ලෝක වෙළඳපොළ ළඟා වීම සඳහා අපි වටිනාකම් එකතු කරලා අගය වැඩි කිරීමක් කෘෂිකර්මයේ කළ යුතුයි පවතිනවා. අපේ කෘෂිකර්මයේ තියෙන ප්‍රධාන අභියෝග කීපයක් අපි කතා කළොත් sustainably improve the agricultural productivity to meet the demand. ලංකාවේ තිරසාර සංවර්ධනය කියන්නේ කෘෂිකර්මය ආශ්‍රිතව අර කලින් කිව්වා වගේ පොහොර වල්නාශක කුමිනාශක භාවිතය අඩු කරලා නැවතත් ඒක වැඩි කරන්නේ කොහොමද කියන එක නිෂ්පාදනයේ ගැටලුවක්. ඒ වගේම අපේ ස්වභාවික සම්පත් කාලයක් පවත්වාගෙන යන්නේ කොහොමද කියන එක ගැටලුවක්. ඒ වගේම කාලගුණික දේශගුණික විපර්යාස, විශේෂයෙන්ම ස්වාභාවික ආපදා වගේ දේවල් වලදී කෘෂිකර්මය කොහොමද අපි රැකගන්නේ. ඒ වගේම දිලිඳුකම නැති කිරීම, ආදාය විෂමතාවය අවම කිරීම සඳහා කෘෂිකර්මය යොදාගන්නේ කොහොමද. ඒ වගේම සාගත අවම කිරීම, මිනිසුන්ගේ ආහාර නොමැතිකම අඩු කිරීම, ඒවා වගේම මන්ද පෝෂණය වගේ දේවල් අවම කරන්නේ කොහොමද. ඒ වගේම කෘෂිාංශයේ තියෙන කාර්මික කාර්යක්ෂමතාවය වැඩි කරලා ඒ වගේම හැමදෙනාම දායක වන, සියලු දෙනාම දායක වන, ඉන්ක්ලූසිව්, හැමදෙනාම ඇතුළත් වන අන්තර්ගත නිෂ්පාදනයක් කරන්නේ කොහොමද. එහෙම නැත්නම් අපි ඒවට ඒ අභියෝග වලට මුහුණ දෙන්නේ කොහොමද. ඒ වගේම විවිධ ග්‍රාමීය කෘෂිකර්මාන්තය ආශ්‍රිත ප්‍රදේශවල මිනිස්සු සංක්‍රමණය වෙනවා, වෙන රටවලට මයිග්‍රේට් කරනවා.
ඒවා කොහොමද අපි ඉදිරියේදී ශ්‍රමය ලබා ගැනීම සඳහා ඒ ප්‍රදේශවල කටයුතු කරන්නේ. ඒ වගේම ඩිසාස්ටර්ස් අර මම කලින් කිව්වා වගේ විවිධ ගැටලු රාශියක් තියෙන කෘෂිකර්මය ආශ්‍රිතව. කෘෂිකර්මය තමයි මේ රටේ ප්‍රධානම ආහාර සපයන ක්‍රමවේදය. එහෙම නැත්නම් අපිට සිද්ධ වෙනවා කෘෂිකර්මය සඳහා වෙනත් රටකින් ආනයනය කරලා අපිට මේ ආහාර පරිභෝජනය කරන්න. ඒ නිසා ලංකාවේ කෘෂිකර්මය පිළිබඳ විශාල අභියෝග රාශියක් තියෙන කාලයක්. ඒ අභියෝග කොහොමද අපි ජයගන්නේ කියන එක පිළිබඳව මම හිතන්නේ තිරසාර සංවර්ධනයත් ඇතුළත්ව සාකච්ඡා කිරීම, පුළුල් කතිකාවක් කිරීම වැදගත් වෙනවා. දැන් මේ මම හිතන්නේ ඇටෙන්ඩන්ස් ගන්න පුළුවන්. chat room එකේ ලියන්න ඔබේ නම්බර එකයි නමයි. ඔබේ නම්බර එකයි නමයි දෙකම chat room එකේ ලියන්නකෝ. chat room එකේ ලියාගෙන යන්න. chat room එක තියෙනව නේද අපිට දැන්? hello ඔබට chat room එකේ නමයි නම්බර එකයි ලියාගෙන යන්න දැන්. හරි. දැන් එතකොට අහන්න බලන්න ප්‍රශ්න මොනවද මගෙන් අහන්න තියෙන්නේ කියලා. මම දැන් පැය දෙකක් එක දිගට කතා කළා. අහන්නකො ප්‍රශ්න ඔබට තියෙන ගැටලු. මම අර කතා කළේ කෘෂිකාර්මිකාංශයේ දියුණුව කොහොමද අපි අත් කරගන්නේ කෘෂිකාර්මිකාංශයේ තියෙන ගැටලු පිළිබඳව. ඔබට තියෙන ගැටලු මොනවා හරි තියෙනවා නම් අහන්න. ප්‍රශ්න නැද්ද? 100% 100% understood. ගැටලු නැද්ද? මොනවද තියෙන ප්‍රශ්න? අහන්න. ප්‍රශ්න නැද්ද? එකක්වත්? අහන්න බලන්න මොකද්ද? සර් අපිට මෙහෙමයි දැන් රුපියල් අවප්‍රමාණය වෙන්නේ දැන් අපි විදේශයන්ගෙන් ගේන ද්‍රව්‍ය ප්‍රමාණය වැඩි කරනකොට අපේට ලැබෙන රුපියල් අපිට ලැබෙන ඩොලර් ප්‍රමාණය අඩු නම් අපිට රුපියල් මිලදී ගන්න ඕනේ. ඩොලර් මිලදී ගන්න ඕනේ. අපිට ඩොලර් ලැබෙන්නේ කොහොමද? ලංකාව ඩොලර් ලැබෙන ක්‍රම හතරයි නෙවෙයි. එක්ක අපි බහඬ අපනයනය කළොත් ලැබෙනවා. එහෙම නැත්නම් අපි අපේ රටේ සංචාරකයෝ આવොත් අපිට ඩොලර් ලැබෙනවා. එහෙම නැත්නම් අපේ කෙනෙක් පිටරට ගිහිල්ලා වැඩ කරලා මේ රටට ඩොලර් ඉවුවොත් අපිට ඩොලර් ලැබෙනවා. එතකොට අපි ණයක් ගත්තොත් අපිට ඩොලර් ලැබෙනවා. මේවෙන් තමයි ඩොලර් ලැබෙන්නේ. ලැබෙන ඩොලර් ප්‍රමාණය මදි වුණාම අපිට වියදම් කරන්න ඩොලර් ඕනේ. අපේ වියදම මොනවාටද යන්නේ? පොහොර ගේන්න යනවා, කනිජ තෙල් ගේන්න යනවා. ඒ ඩොලර් අපි වියදම් කරන ප්‍රමාණය වැඩි. එතකොට වැඩි ප්‍රමාණයක් ඩොලර් අපි වියදම් කරනවා නම් අපිට ඩොලර් ගන්නකොට රුපියල් මාරු කරන්න. එතකොට අපි ඒ සඳහා එක ඩොලර් එකකට ගෙවිය යුතු රුපියල් ප්‍රමාණය වැඩි වෙනවා. ඒක තමයි අපි කියන්නේ මොකක්ද? රුපියල ප්‍රමාණය වීම කියලා. ඒ කියන්නේ රුපියල් ඩොලර් මේ රටට එන තොගේ ප්‍රමාණවත් නොවෙන්න අපි ඩොලර් එකකට ගෙවන රුපියල් ප්‍රමාණය වැඩි කරන්න වෙනවා. ඒක තමයි අපි රුපියල අවක් කියන එක කියන්නේ. එතකොට මුදල් අච්චු ගැනීම කියලා කියන්නේ අපේ අතිරේක මුදල් තොගයක් සංසරණය වෙන්න රට තුල ඉඩ හරිනවා. රට තුල අතිරේක මුදලක් සංසරණය වෙනකොට අපි මේ මුදල් අපි මොනවාට සඳහාද භාවිතා කරන්නේ කියන කාරණේ තමයි තියෙන්නේ. දැන් අපි කරන්නේ ආනයනය කරන ද්‍රව්‍ය තමයි අපි වැඩියෙන් පරිභෝජනය කරන්නේ. එතකොට ආනයනිත භාණ්ඩ සඳහා අපි ගෙන්වීම සඳහා ඩොලර් ඉල්ලනවා. ඩොලර් ඉල්ලන්නේ වැඩි රුපියල් ප්‍රමාණයක්. ඒක රුපියල ප්‍රමාණය. මෙන්න මේ සම්බන්ධය තමයි තියෙන්නේ ඩොලර් සහ රුපියල් නිකුතුව සම්බන්ධය. මාත් ගැටලු තව තියෙනවා. සර් ඔව්. එන කිය. සර් මේ දැන් අර දැන් පාඩමේ කිව්වර ප්‍රස්තාවවලත් පෙන්වන්නේ ඒ කියන්නේ දැන් ගොවියන්ගේ නිෂ්පාදන ප්‍රමාණය වගේ නෙමෙයි මේ අලෙවියට එනකොට ඒ කියන්නේ ඉල්ල සම්බන්ධයෙන් බලද්දී නිෂ්පාදනයට යන වියදම සහ නිෂ්පාදිත භාණ්ඩේ පාරිභෝගිකයට යනකොට අතරමැදිය ලබන ලාභය වැඩි වෙනවා. ඔව්. එතකොට සර් මේ ඒකට දැන් ලංකාවේ ඒක දීර්ඝ කාලීනව තියෙන ප්‍රශ්නයක් නේද?
ඒකට බැරිද සර් මම කියන්නේ රාජ්‍ය යාන්ත්‍රණය හරි එහෙම නැත්නම් පුද්ගලිකාංශ ඒකාබද්ධ වෙලා හරි අර නිෂ්පාදනයන් ටික ගොවියගෙන් ගොවිපළ දැන් ගොවිය අරස කිව්වා වගේ ගේන්න වෙනද පොළ ගේන්න ගියාම තැලිලා පොඩි වෙලා විනාශ වෙන නිසා ගොවියගෙන් ගන්න නියමයක් හරි ක්‍රමයක් යෝජනා කිරීමක් නැද්ද එහෙම සූදානමක්වත් එහෙම කරොත් හොඳ නැද්ද සර්? ඔව් දැන් ඔය ක්‍රමය ගන්න සූදානම් කරන එක ගැන බලන්න YouTube ගිහිලා මම 2018 මට මතක මම 2018 ලංකාවට ආවට පස්සේ ඔය ජපානයේ අත්දැකීම් සඳහන් කරගෙන අපි බෞද්ධයා කියන නාලිකාවේ TV සීරීස් එකක් කළා මමයි ડોક્ટર පාදෙනියයි මාසයක් කතා කළා මමයි ડોક્ટર පාදෙනියයි සති 4ක් ලංකාවේ කෘෂිකර්මය කොහොමද ආර්ථිකය සහ මේ සෞඛ්‍ය අංශයට දියුණු කරන්නේ කියලා. ඒක අපි පැහැදිලිවම මගේ YouTube channel එකට ගිහිල්ලා බලන්න පුළුවන්. මම ওই ගොවියා ව්‍යවසායකයා කරන කියන කතාව ගෙනාවේ ඒ YouTube channel එකේ 2018 කරපු කතාවක්. ඊට පස්සේ තවත් අපි මාසයක් විතර බෞද්ධයා channel එකේ මම හිතන්නේ ප්‍රෝග්‍රෑම් 4ක් සති 4ක් කළා. මමයි ජෙනරල් දයරත්නායකයි ආරක්ෂාව සහ ආර්ථිකය කියලා කෘෂිකර්මය ඔය අදාළ කාරණා සම්බන්ධයෙන්. එතකොට YouTube channel එකට ගිහිල්ලා බලන්න මගේ අපි තාම පැහැදිලිව කියලා තියෙනවා. ඒ වගේම මගේ TV discussions වල මම අනන්ත කියලා තියෙනවා. ඔය කරන ක්‍රමවේදය ඉතා පහසුවෙන් කරන්න පුළුවන්. විශේෂයෙන්ම ග්‍රාමීය මට්ටමේ ඉන්න රාජ්‍ය නිලධාරීන් 6 දෙනා 7 දෙනා ආශ්‍රයෙන් තොරතුරු ලබා ගැනීමක් කරලා ඒ තොරතුරු අනුව රටේ කෘෂිකාර්මික ද්‍රව්‍ය නිෂ්පාදනය වෙන්නේ කොහේද? ඒ ලංකාවේ හාල් මිල පාලනය කරන්න බැරි එකම දේ උදාහරණයකට කියන්නේ දැන් හාල් මිල අපිට පාලනය කරන්න බෑ. ඇයි ඒ හාල් හදන්නේ කවුද? ඒවා කොතෙන්ද විකුණන්නේ? කොතනද ගබඩා කරන්නේ? කීයද විකුණන්නේ කියන එක පිළිබඳව සම්පූර්ණ ඩේටා සෙට් එකක් ආණ්ඩුවේ නැහැ. කොහෙවත් නැහැ. ඉතින් මේ ඩේටා සෙට් එක නැති නිසා තමයි හාල් මිල පාලනය කරන්න බැරි. ඉතින් ඒ නිසා කවුද ගත්තේ කියන එක කොහොමවත් සටහන් වෙන්නේ නැහැ හාල්. ලංකාවේ ග්‍රාම සේවකවරු හරහා එතන ඉන්න කුෂි නිලධාරීන් ඒ වගේම සමෘද්ධි නිලධාරී ඒ ගමක ඉන්නවනේ නිලධාරීන් 7 දෙනෙක් 8 දෙනෙක්. ඒ අයට ලැප්ටොප් එකක් හරි දීලා ඒ අය හරහා තොරතුරු රැස් කරලා ඒ ක්‍රමයක් කරන විදිය ගැන පිළිබඳව අපි ඔය මැතිවරණයට කලිනුත් හරියට කතා කළා. නමුත් ප්‍රායෝගිකව ඒවා වෙන්නේ නැහැ. මේ ගැටලුව තමයි තියෙන්නේ. තොරතුරු පිළිබඳ තොරතුරු භාවිතය පිළිබඳ තියෙන ගැටලුව හින්දා තමයි කුෂ්කර්මයේ මූලික ගැටලුව බවට පත් වෙන්නේ. බලන්න YouTube එකට ගිහිල්ලා ওই විස්තර ඔක්කොම අපි කතා කරලා තියෙනවා. තාමනාද ගැටලුව තියෙන්නේ. සර් මේ දැන් අපි කාබනික පොහොර භාවිතයට යොමු වෙනවනේ සර්. එතකොට සර් දැන් ඒ සාමාන්‍ය පිළිගැනීම 150කින් අස්සෙන් අඩු වෙනවා කියන එක ලෝකේ තියෙන්නේ මේ තරඟකාරී ආර්ථිකයත් එක්ක මම ඇත්තටම අනිත් රටවල කොහොම පාවිච්චි කරනවද කියලා දන්නේ නැහැ. මම එක රිපෝට් එක දැක්කම මියන්මාරේ විතරයි ලෝකේ දැනට 100%ක් කාබනික පොහොර පාවිච්චි කරන්න කියලා තියෙනවා. ඒකත් 22%ක් 23ක් විතර වගේ තමයි සාර්ථකත්වයක් තියෙනවා කියලා දැක්කේ. සර් ජපානයේ වගේ රටවල් වල ඒක කොහොමද පාවිච්චි කරන නිසා ලංකාවට ඒකෙන් දැන් මේ තරඟකාරී ඒ කෘෂිකර්මාන්තයත් එක්ක අපිට ඒක සාර්ථක වෙන්න පුළුවන් වේද බැරි වේද කියලා. එහෙමයි. ඇත්තටම දැන් තියෙන ප්‍රශ්නය අපි එකපාරට කාබනික ගොවිතැනට යාම පිළිබඳ ගැටලුවක් පමණක් නොවේ. දැන් තියෙන ගැටලුවේ ආරම්භය වෙන්නේ රටේ තියෙන ඩොලර් හිඟේ. මොකද අපි දීර්ඝ කාලයක් පුරුදු වෙලා තිබුණේ පිටරටින් මේ බීජ පොහොර කෘෂි රසායන ද්‍රව්‍ය වල්නාශක විනාශක ඔය ඔක්කොම ගේන්න පුරුදු වෙලා දීර්ඝ කාලයක් තිස්සේ අපි වැඩි කරගෙන ගියා. හරි? එතකොට දැන් අපිට මේ දැන් තියෙන ප්‍රශ්නේ තමයි ගියේ ටිකට් සමාන ඩොලර් ප්‍රමාණයක් අපිට ලැබෙන්නේ නැහැ. මොකද අපි ණය ගන්න දැන් අපිට ණය දෙන්නේ නැහැ. ණය පිළිබඳ ගැටලුවකට අපි මුහුණ දීලා තියෙනවා. මේ ඩොලර් හිඟියත් සමගම තමයි මේක තීව්‍ර වුනේ. නමුත් අපි ඇත්තටම දන්නවා දැන් 2030 දී අපි තිරසාර සංවර්ධන අභිමතාර්ථ වලට යන්න ඕනේ. ඒ අනුව අපි කොහොම ගියත් තිරසාර සංවර්ධන කටයුතු පටන් ගන්නවා. ඒක පැත්තකින් බලද්දී මේ තිරසාර සංවර්ධනය සඳහා මේ කාබනික වගාව කියන එක අත්‍යවශ්‍යයි. මොකද ඒකට හේතුව කියන්නේ දැන් අපි දන්නවා ඕනම රටක කැන්සර් හැදෙන අය එහෙම නැත්නම් කිඩ්නි ඩිසීසස් මේවා වැඩි වෙලානේ තියෙන්නේ ඩයබටික්ස් වැඩි වෙගෙන යනවා.
ඒ නිසා ප්‍රායෝගිකව අපි ඒවා පාලනය කළ යුතු පවතිනවා. ඉතින් ඕක ඕවර්නයිට් කරන්න බෑ. නමුත් ඒ වුණාට හිමීට හරි පටන් අරගෙන ඒක කරන්න ඕනේ. ඒක කරන්න පුළුවන්. ඒක කරන්න පුළුවන් කියලා කියන්නේ මෙහෙමයි. ලංකාව කෘෂි කර්මාන්තයෙන් අපනයනය කරන්නේ මේ රබර් කෝල් පමණයි. වී අපනයනය කරන්නේ නැහැ අපි. අපි එළවලු අපනයනය කරන්නේ නැහැ. ඒක නිසා රටේ සමහර වෙලාවට අර මම කලින් කිව්වා වගේ පසුවස්වලු කල්පනාකරණය කියන එක දියුණු කරගත්තොත් අපි හදන ප්‍රමාණය මෙච්චරම අවශ්‍ය නොවෙන්නත් පුළුවන්. දැන් 50කින් භෝග හදනවා කියලා කිව්වට අපි හදන ප්‍රමාණය වැඩි කළාට වෙන්නේ අපි අර පසුවස්වලු කල්පනාකරණය අපි කරන්නේ නැහැ. අපි විසි කරන තොගේ අඩු කරගෙන ඇත්තටම අපිට කාබනික කාබනික ක්‍රමයට යන්න පුළුවන් හිමි. ඒක මේ ඕවර්නයිට් කරන්න බෑ. නමුත් ඒ වුණාට ධම්මාකාරයක කැපකිරීමකින් දැන් ඒ වගේම දැන් ගොවියාගේ තියෙන ගැටලුව තමයි ඉස්සර කන්න එකක් වගා කරා නම් දැන් ගොවියා කන්න 3ක් වගා. පුළුවන් නම් 4ක් වගා. ඒ කියන්නේ මාස 5න් හදන එක මාස 2කින් හදන්න. සුමාන 2කින් හදන්න. හරි. ඒ නිසා දැන් මට මතකයි ඔය කොළඹ විශ්වවිද්‍යාලයේ දවසක් ඔය සිටු කෙනෙක් එක්ක මම කතා කරනකොට මම අහුවා මේ මොකද ආවේ නැත්තේ කියලා. ඒ මනුස්සයා කිව්වා මම දැන් සති දෙකක් ගියාස මේ අනුරාධපුරේ අපි ඉන්නේ. අපි කරන්නේ මේ ගර්කින්ස් වගාව අර ඔය පිපිඤ්ඤා වගේ දේවල් හදන වගාව. ඒකට මේ අපිට දෙනවා මේ දියර වර්ගයක්. ඒ දියර වර්ගය කියවහම එක සතියෙන් භෝගය හැදෙනවා. ඒ නිසා දැන් අර අපි ඒකේ උච්චතම අවස්ථාවට ගිහිලා තියෙනවා. ඒ කියන්නේ ගොවියොන්ගේ ආදායම වැඩි කරගන්න කියලා ඒගොල්ලෝ වැඩියෙන් කෘෂි රසායනික වල්නාශක ෆර්ටිලයිසර් පාවිච්චි කරන්න පුරුදු වෙලා තියෙනවා. අනිත් පැත්තේ ඒගොල්ලෝ හදන්නේ නිෂ්පාදනය වැඩි කරොත් ඒගොල්ලන්ට ආදායම වැඩි වෙයි කියන සලකුණක ඒගොල්ලෝ ඉන්නේ. නමුත් අනම්‍ය ඉල්ලුමක් තියෙන භාණ්ඩයක ඔබ දැන් නිෂ්පාදනය වැඩි කළාට ආදායම වැඩි වෙන්නේ නැහැ. නිෂ්පාදනය අඩු වුණොත් පමණයි ආදායම වැඩි වෙන්නේ. ඒ නිසා අතිරික්ත ප්‍රමාණයක් හදලා විනාශ කරනවට කළමනාකරණය හරියට කරගන්න පුළුවන් නම් කෘෂිකර්ම ආශ්‍රිතව අපිට මේට වඩා සංවර්ධනයක් කරගන්න පුළුවන්. මම හිතන්නේ. හරි. හොඳයි. එහෙමනම් මේ ආයි දවසක් කතා කරමු. දැන් 9ට වුණා. ආයි 9 කාලෙට තව සූමීටිමක් මට දිනනවා. ඉතින් සාමාන්‍යයෙන් දවස් උදේ පටන් ගත්තාම රැය වෙනකල් මීටින් තමයි තියෙන්නේ. ලෙක්චර්ස් කරන්න ඉතා අඩුවේ.